But anyway, it's good. So anyway, we are planning to have one in January, one meetup. Anyway, before the convocation, we are planning to have one meetup. So we'll see. So our station inne kattiya ekena kalamboling pita inne godak kattiya innada, can we have a raise hand quickly in the audience who are there out of Colombo? Ekena out of Colombo kiyala kiyanne suburbs ekena Nipuni, where are you? Kayanjali, where are you from? Sir, I am from Kakira. Kakirao. I'm Candy. You're Candy. So do you all think you all can? I mean, Candy, of course. You all can join. No. So if it is on a Sunday morning kind of a thing, you all can. No. But we are planning on a Saturday afternoon kind of a thing. It's along with a session, not for a. I mean, just a meetup. Along with a session, we are planning to meet up in either BMICH or a hotel for a session. So if that is the case, you all can make it, no? Just for 4-hour session. See if possible, it's good. So some are there in the audience, those who are outstation. So Chanaka, you're outstation. Visal, you're where? You're from where, Visal? I'm from Candy, sir. You're also from Candy. Candy, the Maluku, they are named Visal, ne? So can make it, no? So Nipuni, you are from where you said? Kegol, no? No. Kekirao. Kekirao. So yeah, but we'll see anyway. I mean, like, if it is possible, we'll make it because we are talking about sales management and making everything. Nattan bummatta tika wage indi convocation ekata awilla ne ekata ekata dannne nathuwa me aha patte waadi wela inna me aha patte waadi lena. It's not nice then, eh? So we need to have, no, I mean, like, come on, getting into reality. Eka ne wenne nattan me allapu seat ekin ekkena dannne me ewa wela dannne mo mokada kiyala dannne ehema balanna one ne. So we'll have some kind we'll make it a meetup. Anyway, we are organizing it, we'll let you all know, right? Okay, good scene. So Piyumal will join in few minutes for digital marketing law program, guys. So you all will get a evaluation sheet to evaluate the program so far, and not today, within the week. Please fill whatever you are positive by nona tana by nekena haden nona tan hitenawa nan haden kiyanna monada kiyala, because we are having ongoing parallel batches, ekai, because we also need inputs from students. So guys, please come up with those things. So we will share you all the feedback form, and your inputs also very much important for us to do it. So we'll make it like that. So Senal, are you there? Senal, you have to switch on your camera first of all. Senal, are you there? Eka kaluda sudda kiyala danna inna minissu tika api dakinne naha. Dan office eka me work from home mama dakket naha maasa deekin ithara miniya. Virtual thamai dakinne. Ko pain naha ne kattiyata. हंसी अंकल कौद मे क्रिशा कौद मे वाद दिन क्रिशा हंसी अंगेल बालो टाइल කවුද මේ වද දෙන්නේ කිස්මයි බැලුවේ කියලා පොඩක් ඉතින් හොඳට බලනවානේ කොහොමද good scene good scene we like to see you all in real right we'll meet up anyway with the session on in January so guys who Piyumal will join in about 4:10 so for you all to take a break I will stop now so the brand management one will continue next week also and remember there will be talking about even the personal branding and all these things so don't miss and also mathematics will start after this in the sense business maths part we are starting right after Piyumal session in the sense not today with another lecturer so hopefully next week from next week onwards mokada maths walin questions aduma 10ak
විතර ඒ ඕගලොන්ගේ MCQs වලට පාස් පේපර් එකේ not I'm the paper එකේ real exam එකේ online so කට්ටිය ගැස්සුන්ට යනවා right but basic maths don't worry so maths syllabus is there with me so financial report readings එනවා financial report readings ගාවත් එහෙම balance sheet එක read කරලා question එකක් එයි pnl එක read කරලා question එකක් එයි cash flow statement එක read කරලා question එකක් එයි business mathematics වලින් number reading question එකක් එයි simple interest question එකක් එයි compounding interest question එකක් එයි then mathematical equation formulas එනවා ratios එනවා then arithmetic mean mode median calculations එනවා පොඩි පොඩි ටිකක් එනවා but anyway that will be starting from hopefully next week ඒක ඒක miss කරගන්න එපා මොකද ඒකට පොඩි weight එකක් වැඩි paper එකේ ලකුණු ප්‍රශ්න 60කින් ප්‍රශ්න 10ක් කියලා කියන්නේ ටිකක් ලොකු weight එකක් ඉතින් ඒක මේවක් කරගන්න එපා ගොඩක් වෙලාවට ප්‍රශ්න 60ක් හරි 70ක් හරි එනවා paper එකට ඉතින් ඒක හින්දා ප්‍රශ්න 10ක් කියන්නේ significant මොකද මේක special purpose දාපු එකක් මොකද sales කරන කට්ටිය maths වලට ගොඩක් weak කියලා දැනගෙන තමයි ඒ weak කියලා දාන්න හින්දා තමයි අපි අතර මේක දාලා තියෙන්නේ so just get it but basic maths don't worry basic maths so කොමාරි ගේම ගහගෙන යන්න best student price එකට ගිහිල්ලා මොනාර දෙයක් කරන්න බලන්න best students is not evaluated only from the final stage we are taking the overall stage 1 2 3 තුනේම marks අරගෙන තමයි finally evaluate වෙන්නේ but whoever who have not performed but what we have identified my dear friends we got the average those who are not performing in stage 1 have done a tremendous job in stage 2 and go into the higher scale එතන එතන අපි දැක්ක දෙයක් ඉතින් ඒ හින්දා ඒක challenge එක අරගෙන යන්න so we are evaluating that as well make so take මේ කරපු එකේ කොමාරි ඒකට ඒකට යන්න target එක තියාගෙන යන්න right so thank you very much for joining once again guys so we'll meet up in next week right and physical meeting එකත් අපි ඉක්මනටම දාගමු ජනවාරි වල එතකොට then we'll we can get to know each other very well more than this okay friends thank you so Pumal will join in about 4:10 so please be there so I'm leaving all the best guys me task 2 meka me personally katha karala ahaganna puluwan ne task 2 eka api me katha karamu task 2 eka kiyala kiyanne next week task 2 eke danta karala tiyana tiken ogolon karanna next week again we'll be taking it don't worry next week again but whatever you all do guys send me for corrections whatever you all do what sir reply karanne ne neida Where did you send me? I sent you last week only. Ah, okay. So, Okay guys I'm leaving keeping you the discussion okay so we'll Bye. Meet up next week thank all you, the sir. Best guys good luck have fun with Pumal so Pumal will join in few minutes now okay thanks take care Pumal is calling give me 1 minute Pumal is calling ඒ කැමරේ ඔෆ් කරලා දැන් හරි අනිත් Yeah Pumal will join now right
But Mahesh, can you hear me? Mahesh, are you Yes, there? we can hear. All My, right, okay. So, yeah. Okay, Senal, are you there? Yes, I'm here. All right, Senal, okay. Thank you so much. Right, okay, Senal, I guess the students are aware what we are discussing today. Yes, Nathan? Yeah, they were informed previously last week that we'll be covering. Yes. Yeah. Okay. Yeah, thank you so much. Right. Okay. Dear students, good evening to you all. Actually, this is kind of like an additional session that I claimed from KDC Academy in your program, because there were sort of things that we had to discuss, but finally I discussed with Mr. Mahesh and I said like that I want to do the digital marketing, otherwise a digital branding program as well in this course, in this program, because basically we are doing this in outside as a project, as a campaign, in different occasions, especially for kind of like for companies that we are providing this program. But finally and ultimately that I thought of, it's better even I could share this information with you as well, and it would be helpful for your program, right? Especially in diploma in strategic sales management. So that's what that I have chosen these topics today. So if you have any questions, you would ask, actually you can interrupt me at any time as usual, right? So thereafter that we could move into the background and necessary arrangements of this digital marketing, digital branding law, right? So from the beginning I would like to draw your attention, right? What are the applicable laws in Sri Lanka with regards to this digital marketing, right? Otherwise digital branding, don't worry about the word, try to get these things in into your mind. Basically what I'm going to discuss today, explain karannanko, right? Basically फंडमेंटल थिंग्स दैट यू हैव देन अगेन ओके कैन वी मेक अ कॉन्ट्रैक्ट इलेक्ट्रॉनिकली नाउ इन प्रीवियस सेशंस वी डिस्कस हाउ टू क्रिएट अ कॉन्ट्रैक्ट हरी कोहोमद अपि कॉन्ट्रैक्ट एकक हदागन्ने कोहोमद सेल ऑफ गुड्स कॉन्ट्रैक्ट एकक हदागन्ने ओक्कोम अपि कथा कला देन मतक नै एक वेनम कथावक राइट देन मतक नै नैति बा मम हुतुटम दन्नो हरी बट हाउ may deval how these aspects are comparatively attached with the digital world. මේ ටික තමයි කතා කරන්නේ. සරලවම කිව්වොත් ඔයාලට තියෙන ලොකෝම ප්‍රශ්නේ ඔය e-ganudenu electronic transactions, right? Okay, so therefore in my segment today that I have focused into several areas, I won't discuss everything, right? Remember, because this is a program that we are that we have a big demand in outside, therefore I would discuss very few things but which are important for your program. Don't misunderstand about that. Hari oyalage program ekata ona karana okkoma tika mama discuss karanawa. Hari me then menna me dewal tika thamai laws washen oyalata ehttarama awashya wenna, right? Electronic Transactions Act, Computer Crimes Act, Information and Communication Technology, Payment and Settlement, Payment Devices, Monetary Laws, Intellectual Property, the Constitution, like those are the things, right? Internationally, these are the two things which are important for you. All right, right? So basically, when it comes to this Electronic Transactions Act, from the beginning that I have to say, may act ekak nisa thamai ඇත්තටම කිව්වොත් අපිට හැම ගනුදෙනුවක්ම ඉලෙක්ට්‍රොනිකලි කරන්න පහසුකම් ලැබිලා තියෙනවා. හැම ගනුදෙනුවක්ම ඉලෙක්ට්‍රොනිකලි කරන්න ඒ හැකියාව ලැබිලා තියෙන්නේ මෙන්න මේ ඇක්ට් එක නිසා. හරි? ඒ නිසා මේ ඇක්ට් එකේ තියෙන දේවල්, මේ ඇක්ට් එකේ තියෙන මේ ඇක්ට් එකේ කන්ටෙන්ට් එක ගැන ටිකක් අවබෝධය ලබාගෙන කොහොම හරි මහන්සි වෙලා ඒක ඔළුවට දාගන්න උත්සාහ කරන්න අනිත් දේවල් වලට සාපේක්ෂව, right? So
number 19 of 2006 and this has also been amended meka sanshodhane vela thiyenawa e nisa api balamu sanshodhane edith monada sikk vela thiyenne e dewal hari avadanayam karagena right so what is the purpose of this act basically formation of contracts in electronic format meke moolikama purpose ekak thamai paramarthaya thamai contracts hadana eka නැත්තං ඒ කොන්ට්‍රැක්ට්ස් අලව් කරන එක ඉලෙක්ට්‍රොනික ෆෝමැට් එකේ. හරි මම සරලවම කිව්වොත් මේ ඇක්ට් එක ඔයාලට තිබුණේ නැත්තම් පුතේ අද ඔයාලට ඔය eBay වලින් අරාමේ වලින් බඩු ගන්න විදිහක් වෙන්නේ නැහැ ඉන්ටර්නෙට් එක හරහා. හරි මම දැන් ඉස්සරහට කතා කරනවා ඇයි ඒ කියලා. හරි නිකන් සරලව මතක තියාගන්න මේ ඇක්ට් එක මේ ලෝ එක තිබුණ නැත්තම් ඉලෙක්ට්‍රොනිකලි ඔයාලට කිසිම දෙයක් කරන්න වෙන්නේ නැහැ. හරිද? ඊළඟට payment devices කියන law එක අපි ඉස්සරහට කතා කරන මේ payment devices law එක හරියට තිබුණේ නැත්නම් ලංකාවේ අපිට ඔය card payments වරම ඒවා කරන්න වෙන්නේ නැහැ. හරිද? ඒ නිසා මම ඒකයි කියන්නේ මේව හරියම වැදගත් කියලා ජීවිතේට right. So මේ act එකේ කියනවා the act says data messages, electronic documents, electronic records and other communication methods right which creates e-contracts electronic contracts right those are governed and covered by this law what is the law electronic transactions act hari right then there is an appointment appointment of a certificate and certification authority such things don't worry about it hari ilangata me act ekke purpose ekak thamai objectives sorry objectives facilitate domestic and international electronic commerce e-commerce කියන එකට facilitate කරන්න ඒකට ඕන කරන platform එක හදන්න තමයි මෙතනදී අවශ්‍ය වෙලා තියෙන්නේ right encourage the use of reliable forms of electronic commerce ඇත්තටම කියනවා නම් දැන් අද කාලේ ඔයාලා බය වෙන්නේ නැති වුණාට හරි මීට අවුරුදු 10කට 15කට කලින් වුණා සමහර ඊටත් කලින් පොඩක් බයයි electronically ගණදෙනුවක් කරන්න අද වුණත් සමහර වෙලාවට පේමන්ට් එකක් කරන්න වුණාම ඔයාලගේ කාඩ් එකේ තියෙන ඩේටා ඉන්ෆර්මේෂන් ඒවා තුන්වන පාර්ශවයකට ලබා දෙන්න ඔයාලා ගොඩක් වෙලාවට බයයි. අපි කියන්නේ පැකිලෙනවා. ඔයාලා පස්ස ගහනවා සරල වචනයකින් කිව්වොත්. ඒ නිසා එහෙම වෙන්නේ නැතිව to make your confidence to encourage you කියන්නේ ඔයාලව තවත් උනන්දු කරවන්න. හරි ඒක නිසා දැන් ඔය බැංකු වලින් පවා කියන්නේ පුළුවන් තරම් කාඩ් එක යූස් කරන්න පුළුවන් තරම් කාඩ් එක යූස් කරන්න එහෙම කියලා. දැන් විශේෂයෙන්ම මේ කොරෝනා වගේ පීරියඩ් එකක ඒ කාඩ්ස් වල තිබිච්ච වැදගත්කම මං හිතන්නේ ඔයාලට අවබෝධ වෙන්නේ නැති. මේ කාඩ්ස් වල සල්ලි තියෙන්නත් ඕන. එහෙම නැතුව බෑ. හරි මේ එතකොට ඒකේ වැදගත්කම ඔයාලට තේරෙන්නේ නැති. right. facilitate electronic filing of documents. අපි දැන් ඔයාලා මං හිතන්නේ දන්නවද නැද්ද දන්නේ නැහැ. ලංකාවේ ගොඩක් documentation අපිට electronically කරන්න පුළුවන්. මම දැන් මෙතනදී සරල උදාහරණයක් කිව්වොත් මේ RMV එකේ documents electronically submit කරන්න පුළුවන්. ඔයාලගේ driving license එක ඔයාලට electronically ගන්න පුළුවන්. driving license එක sorry මේ revenue license ඔයාලට electronically ගන්න පුළුවන්. හරි? අද වෙනකොට bank එකේ ඔයාලා ඉස්සර වගේ form fill කර කර ඉන්නේ නැතුව ටක් ගාලා ඔයාගේ details අරගෙන bank එකෙන් ඔයාට bank account එක open කරලා දෙනවා electronically. හරි මේ මේ වගේ දේවල් තමයි අපිට සාමාන්‍ය මේකෙන් ලැබිච්ච බෙනිෆිට්ස් හරි හැබැයි මතක තියාගන්න මෙන්න මෙහෙමද මෙහෙම ලොස් තිබුණා අපිට තාම ඉලෙක්ට්‍රොනිකලි හදන්න බැරි ડોකියුමන්ට්ස් තියෙනවා හරි ඉලෙක්ට්‍රොනිකලි හදන්න බැහැයි කියලා තියෙන ડોකියුමන්ට්ස් මම දැන් එතන පොඩි උදාහරණ කීපයක් සාකච්ඡා කරන්න හරි මුලින්ම අපි අරගත්තොත් ලාස්ට් විල්ස් ඒ කියන්නේ අන්තිම කැමති පත්‍ර මිනිස්සෙක් මැරෙන්න කලින් ඒ මනුස්සයාට පුළුවන් විශේෂම සාක්ෂිකාරයෝ දෙන්නෙකුයි නොතාරිස් කෙනෙකුයි ඉස්සරහා එහෙම නැත්නම් නොතාරිස් කෙනෙක් නැත්නම් සාක්ෂිකාරයෝ පස් දෙනෙක් ඉස්සරහා ඩොකියුමන්ට් එකක් අත්සන් කරන්න එයාගේ තස්සන දාලා ඉවර වෙලා මා මලපසු මා මැරුණු පසු මගේ දේපල බෙදී ආ යුත්තේ කෙසේද එහෙමනේ දේපල දෙන්නත් ඕන එහෙම බෙදලා දෙන්න හරි ඇටි එකෙට එහෙම ලීලා වැඩක් නැහැ මේ නිකම් මගේ පෑන අහවලාට පොත මෙයාට එහෙම කියලා ලියන්නේ ඉතින් සාමාන්‍යයෙන් ලොකු දේපලක් තියෙන කෙනෙක් තමයි අන්තිම කැමති පත්‍රය ලියන්නේ. එතකොට අන්තිම කැමති පත්‍රය කින් ලියන්නේ ඇයි දැන් උදාහරණයක් විදිහට දේපල ගොඩාක් තියෙනවා දරුවෝ ගොඩ දෙනෙක් ඉන්නවා දේපල පවරන්න ගියාම හරි කරදරයි ඒ මුද්‍ර ගාස්තු ගෙවන්න ඕන ලොකු ගාණක් වියදම් වෙනවා.
හරි ලෝයිස් වගේ ගාස්තු දෙන්න ඕන හරි ඒ නිසා අන්තිම ඇතිපත්‍රයක් දීලා උබල ලැබුම්කාරයෝ උබල ලබවනයි මම මෙරුණයි පස්සේ උඹල ඕන මගුලක් කරගනින්න කියලා අන්තිම කැමැත්ත ලියනවා හරිනේ එතකොට අද කියනවා අන්තිම කැමැති පත්‍රයක් කවදාවත් එහෙම ඉලෙක්ට්‍රොනිකලි හැදන්න බැලුවේ කියන්නේ ඉන්ටර්නෙට් ඊමේල් එකක් ලියලා හරිද ටෙක්ස්ට් මැසේජ් එකකින් ඒ වගේ දෙයකින් අන්තිම කැමැති පත්‍රයක් හදන්න බෑ ඒක තාම අර පරණ ක්‍රමයටමයි සිද්ධ වෙන්න ඕන ඊළඟට පවර් ඔෆ් ඇටර්නි දැන් කියන්න එපා මතක නැහැ කියලා ලෝ ඔෆ් ඒජන්සි කරද්දි කියලා දුන්න පවර් ඔෆ් ඇටර්නි මාව පන්න පිටිපස්සෙන් පැන පැන ප්‍රශ්න ඇහුවා පවර් ඔෆ් ඇටර්නිස් ගැන හරි එතකොට පවර් ඔෆ් ඇටර්නි එකක් එහෙම නැත්නම් ඇටර්නි බලපත්‍රයක් කියන එකක් ඒ කියන්නේ ඔයා ලංකාවේ නැත්නම් හරි ඔයාට මොකක් හරි වැඩකට ඇටෙන්ඩ් වෙන්න බැරි කමක් තියෙනවා නම් හරි ඔයා වෙනුවෙන් කෙනෙක්ව පත් කරනවා මේ පැක් කිරීමේ ලිපි පවා නිකන් කොළ කෑලි වල ලියලා එහෙම නැත්නම් ඉලෙක්ට්‍රොනික ෆෝමැට් එකෙන් කරන්න බැහැලු ඒ පරණ විදිහටම ඒ ඩොකියුමන්ට්ස් හදන්න ඕන කියලා කියන්නේ ඊළඟට මේ transfer of immovable properties movable නෙමෙයි immovable දැන් movable පුළුවන් නිසානේ ඔයාලා කාඩ් එකෙන් pay කරලා හැමේ වරගන්නේ internet කරහත් ගන්න හැබැයි immovable බෑ immovable බෑ කියන්නේ දැන් ඔයාට internet එක through ඔයාට බෑ මේ ඉඩමක් building එකක් සල්ලි දීලා ගන්න ඔයා ඒක කරන්න නම් අනිවාර්යයෙන්ම you have to go before a notary public and you have to call for two witnesses and you have to make relevant papers with the support of the notary public and you have to sign accordingly sorry the seller has to sign accordingly and buyer has to pay the amounts right stamp fees and everything මෙන්න මේ විදිහට තමයි කියලා තියෙන ඇක්ට් එකේ ඒ අනුව ඔයාලගේ properties අපි කියන්නේ immovable immovable කියන්නේ move කරන්න බැරි දේවල් මොනවාද move කරන්න බැරි දේවල් සරලව lands and buildings ඒ දේවල් power of attorney attorney බලපත්‍ර අන්තිම කැමති පත්‍ර මේ දේවල් සම්බන්ධයෙන් ඔයාලට කිසිම විදිහකින් ඉලෙක්ට්‍රොනික ડોකියුමන්ට්ස් පාවිච්චි කරන්න බැහැයි කියන එක තමයි කියන්නේ. මම හිතන්නේ මම ක්ලියර්. රයිට්? ක්වෙස්චන්ස් තියෙනවා නම් අහන්න පුළුවන්. මේ සම්බන්ධයෙන් ක්වෙස්චන්ස් තියෙනවා නම් අහන්න පුළුවන්. Any questions? Do you have any questions? මෙතන වෙනකම් මොනවද ප්‍රශ්න තියෙනවද? අහන්න. මෙතන වෙනකම් මොන හරි ප්‍රශ්න තියෙනවද? No questions it seems. ඔතේ මොකුත්ම ප්‍රශ්නයක් නැද්ද? Anyone? මාව පේනව ඇහෙනව නේද ඔයාලට හොඳට? එහෙමත් නැද්ද? Oh sir. डेटा मेसेज डेटा मेसेज मेतन की इनफॉर्मेशन जनरेटेड निष्पादने sent received or stored again එවන ලබන හෝ ගබඩා කර තබන හරි ඒකේ මෙකැනිසම් එක ඉලෙක්ට්‍රොනික වෙන්න පුළුවන් මැග්නටික් වෙන්න පුළුවන් ඔප්ටිකල් වෙන්න පුළුවන් ඕ ඒහා සමාන දේවල් අනේ මේ දේවල් වලට අපි කියනවා data message එකක් කියලා දැන් මම මෙතනදී ඔයාලට පොඩි කතාවක් කියන්න මේක හොඳට අහගන්න හරි ලංකාවේ තියෙනවා දැන් ඔයාලා ඔය කසාද බඳින හැම වෙනමනේ හරි ඒ කසාද බඳින්නත් ලෝ එකක් තියෙනවා ලංකාවේ අපි ඒකට කියනවා මැරේජ් රෙජිස්ට්‍රේෂන් ඕඩිනන්ස් ඒක අදාළ වෙන්නේ දැන් අපි කතා කරන්නේ ලංකාවේ ඉන්නවා දේශවල මේ අය කියලා ඉන්නා උඩ රට කියලා ඉන්නා මුස්ලිම් කියලා ඉන්නා මම මේ කියන ලෝ එක අදාළ වෙන්නේ සාමාන්‍ය ඔයාලා මම වගේ අයටයි දේශවල මේ අයටයි තමයි මේක අදාළ වෙන්නේ අනිත් දෙන්නට කසාද බඳින්න වෙන වෙන දේවල් තියෙනවා එතකොට මේ ලෝ එකේ කියනවා මම මේ කියන්නේ මොකද්ද මේ ලෝ එක marriage registration ordinance විවාහ ලියාපදිංචි කිරීමේ ආඥා පනත මේකේ 19 වෙනි වගන්තියේ කියනවා කවුරු හරි කෙනෙක් තවත් කෙනෙකුට විවාහ පොරොන්දුවක් දීලා තියෙනවා නම් ඒ විවාහ පොරොන්දුව ලිඛිතව තියෙනවා නම් මිස අනිත් කෙනාට ඒ සම්බන්ධයෙන් ඒ විවාහ පොරොන්දුව කඩ කරයි කියලා වන්දි ගන්න බෑ ඒ කියන්නේ නිකං කටවචනෙට කියන්න බෑ මෙයා මට මේ විවාහ පොරොන්දුවක් දුන්න ස්වාමීනි දැන් ඒක කඩ කරලා මාව බඳින්න නැතුව වෙන ලොකුවත්තක් අසාද බඳිනවා කියලා කියන්න බෑ ඒකට ලිඛිත සාක්ෂි තියෙන්න ඕන හරිද ලියවිල්ලක සාමාන්‍යයෙන් කියලා තියෙන්න ඕන
ඉගෙන මොනවාද දැන් දෙන්නෙක් අතර මේ මට කවුරු හරි කියන්නේ මේ දැන් යාළු වෙලා ඉන්න කාලේ හරි කසාද බඳින්න කලින් හරි දෙන්නෙක් අතර හුවමාරු වෙන දේවල් මොනවද මේ ලේඛන මොනවද හරි බලන්න කියන්නේ අන්තිම ගැබදි පත්‍ර පාවර පැටර්න් ඊ වගේ දේවල් හුවමාරු වෙනවද දෙන්නෙක් අතර හරි මොනවද හුවමාරු වෙන්නේ මාර කතාව ආ මෙහෙම වලේ ජෙනරේෂන් එකේ ඉන්න ඕන නිසා තමයි ඔයාලා දන්නේ නැතුව ඇති ලව් ලෙටර්ස් පෙම් හසුන් නේද පෙම් හසුන් හුවමාරු වෙන. ඒකට පෙම් හසුනක ඒ පෙම් හසුනක් කියන එක ලිඛිතයිනේ ලිඛිතයි කියන්නේ ඒකේ ඉන් රයිටින් නේ. එතකොට ඉන් රයිටින් ඉට ඉෆ් ඉට හස් බීන් මෙන්ෂන් දැට් ඕකේ ඩාලින් ආයි ගොන මැරි යූ දැට් වුඩ් බී අ ගුඩ් එවිඩන්ස් ඉෆ් ද පර්සන් ඩසන් මැරි ද අදර් පාටි ලේටර් ඔන්. හැබැයි මේකේ මෙහෙම දෙයක්ත් තියෙනවා. ඉන්න එක මතක තියාගන්න. නිකම්ම බඳිනවා කියලා නැහැ ආසන්න වශයෙන් නිකන් කාලයක් වකවානුවක් දීලා තියෙන්න ඕන. 2021 අවුරුද්ද ඉවර වෙන්න කලින් මම ඔයාව කසාද බඳිනා පැටියෝ. හරිද? නැත්තම් ඒ ස්පෙસિෆිකලිම කියනවා 2021 පෙබරවාරි මාසේ ඉවර පෙබරවාරි මාසේ 4 වෙනිදා නිදහස් උත්සවයට කලින් මම ඔයාව බඳිනවා උම්මා කැටේ. එහෙම කියලා තියෙන්න ඕන. හරි? රයිට්. So one question. Yes. The signature is must, right, in that letter? Not necessary. The signatures are not necessary. That's what I'm going to say. Right? In it, the signature is not necessary because we have in Sri Lanka what we call we can get the expert opinion. අපිට පුළුවන් එක්ස්පර්ට් ඔපිනියන් එකක් අරගෙන මේ මෙයාගේම අත්අකුරුද කියලා හොයාගන්න. ඒ නිසා අත්සන නොතිබ්බයි කියන එක ඉට් ඩසන්ට් මැටර්. රයිට්? ක්ලියර් නේද? Is there any problem? Is there any problem in the accuracy when the when it comes to taking the decision of the expert? Accuracy yes. level. No, the expert that's what in evidence ordinance it says they are experts because they have well trained, they have come up with very nice workshops and programs and international training, so therefore okay. they are capable enough and they have all the qualifications in order to give their opinion regarding handwriting, especially even after okay. 10 years 20 years later on, even they can say based on the waves, based on the movements that you are using your hand, that they can say okay, these are the handwriting belong to this person, but this letter was written few years ago and this has been made recently, something like this has been done when he was young, something like that, the opinion could be given. They are experts for that area and it is applicable. Okay, so, and yeah, the so, accuracy would not be questioned actually even at the courts. Okay, so my second question, so is there, we need any time period? So for example, so if I'm loving with a girl, so yeah. we had a two days relationship, right? So I'm giving a letter yeah. that I'm going to marry something else. So that yeah. 2 days may other the speaker. So is that taken into a big issue or what? Yes, yes. I can't exactly say the what would okay. be happen based on the nature of the time duration. But of course, maybe sometimes okay. to make something against you, even 1 day is enough to emphasize the breach of promise before the courts, right? Okay. A court take an action. That doesn't matter. Okay, yes. ne? Yeah. Right. So I want to be here. Thank you. Okay. Thank you for the question. So therefore, no. now, in. My third year college, na puti. In. So now, when it comes to this recent law, actually, so if you have, it is necessary to have a written document in order to prove the breach of. In order to prove the promise, if you have given a promise in writing and later on if you have breached the same, then the other party could claim damages from you, right? That's the thing. So when it comes to the recent law, Electronic Transactions Act number 19 of 2006, it says the data messages and everything are acceptable. So therefore, even if you have given that so-called promise through a data message, WhatsApp message, maybe by an email, by a fax, whatever, right? It says it could be contested before the courts, right? ekena document ekak through enatha ehema natha e data message ekak through oyata viruddha action ekak ganeeme hakiyawa thiyena. I believe that I am clear, but the thing is
in most of the instances regarding contract matters, the data messages, electronic messages would be taken into consideration by the parties. ඉතින් very rarely තමයි මේ වගේ data message එකකින් දුන්නු marriage promise එකක් වගේ එකක් සම්බන්ධයෙන් contest වෙන්නේ. මේ දේවල් සාමාන්‍යයෙන් contest වෙන්නේ ඉතාම අඩුවෙන්. හැබැයි වෙන්න පුළුවන් කියන එක මතක තියාගන්න. Clear නේද? Right. Fine. So then the next mode is electronic document, right? Electronic document includes any electronic recordings, information, communications, transactions in electronic format, right? මොනවාම හරි දෙයක් electronic format එකකින් යනවා. ඒ කියන්නේ photocopy එකක් වුණත් electronic transaction act එක යටතේ අපිට consider කරන්න පුළුවන් valid document එකක් විදියට. හැබැයි marriage promise එක සම්බන්ධයෙන් මේ marriage promise එකේදී we have to prove the accuracy of the photocopy or whatever. එහෙම නැත්නම් අපිට prove කරන්න වෙනවා මොකද්ද මේ document එක ඒක මොකටද use කළේ කියන කාරණේ. මෙතනදී ගොඩම electronic document එක කියලා කියන්නේ sometimes for the electronic devices then wala payment එකක් එහෙම කරපුවාම මේ ලැබෙන slip එක. එහෙම නැත්නම් electronically ඔයාලගේ display කරලා ලැබෙන slip එක. දැන් if you order something from pizza hut online, okay, example, ඔයාලට electronic document එකක් නේ හම්බෙන්නේ bill එක සමහරලාට ගේනවා, but sometimes you can refuse even the bill. ඒ electronic bill එක valid document එක. It is an electronic document, right? So therefore these things have been taken into consideration only by the electronic transactions act. මේ electronic transactions act එක තිබුණ නැත්නම් ඔයාලගේ ෆෝන් එකට අර banks වලින් එවන සමහරලාට transaction එක successfully වුණා, එහෙම නැත්නම් ඔයා කරපු order එක හරියට purchase වුණා, ඔයාගේ bill එක තමයි මේ තියෙන්නේ, හැම දෙයක්ම invalid වෙන්න තිබුණා. හැබැයි අද එහෙම වෙන්නේ නැහැ, right? I believe that I'm clear, right? Even electronic records, right? So same thing. Okay, fine. Now just wait. Okay, section 4 of this electronic transactions act, take this into your mind very clearly, provides for the legality of electronic equivalents to instruments which are required to be in writing, providing that the information contained in data messages etc. accessible for subsequent reference. මෙන්න මාර වර්ඩ් එක. ඔයාලට මොනහාලි ඉලෙක්ට්‍රොනිකලි ලැබුණු ඒ මැසේජ් එකක්, රෙකෝඩ් එකක්, ඩොකියුමන්ට් එකක්, මෙතඩ් ඔෆ් කමියුනිකේෂන් තියෙනවා නම් පස්සේ කාලෙක මොකක් හරි අවශ්‍යතාවයක් වෙනුවෙන් ඔයාලට ඒක යූස් කරන්න පුළුවන්. පිට්සා එකෙන් පේමන්ට් එක හම්බුන්නේ නැහැ. එහෙම නැත්නම් පිට්සා එකෙන් හරියට වෙලාවට පිට්සා එක හම්බුන්නේ නැහැ. ඔයා ඔන්ලයින් පේමන්ට් එක කරා. ඔයාට පෙන්වන්න පුළුවන් පිට්සා එකට මේ තියෙන්නේ, මම ඔයාලට මේක වෙලා මෙන්න මේ වෙලාවට තමයි පේ කරලා දෙන්නේ. මේ තියෙන්නේ ඔයාලගේ සිස්ටම් එකෙන් මට ආපු බිල් එක. හරි, දැන් ඉස්සර කාලේ මේවා සිද්ධ වුණේ නැහැ. ඔයාලා එතකොට මම හිතන්නේ ගොඩක් පොඩි ඉස්සර කාලේ many years ago it was very difficult to prove such things. Sometimes they won't say, they even the seller would not agree with us saying that okay, this is not the correct receipt, something like that. They have a crucial issues with regards to these electronic things. But nowadays directly that they has an obligation, right, to admit, to accept these electronic records, electronic documents, communications and data messages, right? Because the validity, acceptability has been given by the electronic transactions act. Okay, ඒ නිසා මතක තියාගන්න, පස්සේ කාලෙක ඔයාලට පුළුවන් මට මේ පේමන්ට් එක ලැබුණේ නැහැ, මට මේ ලැබුණේ අපි හිතමු ඔයාලට දීලා තියෙන ෆුඩ් එක එක්ස්පයර්ඩ් ෆුඩ් එකක්, රොටන් ෆුඩ් එකක්. ඔයාලට පෙන්වන්න පුළුවන් හරි මේ තියෙන purchase details, මට මේක හරියට ලැබුණේ නැහැ, something like that. You can prove it. So මතක තියාගන්න, electronic document එකකට entitled වෙන්න විතරක් නෙමෙයි, now you may see in under section 4 ඒක later on ඔයාට මොකක් හරි දෙයකට use කරන්න, to contest something at the courts you may use these electronic documents. I believe that I am clear. හරි, එතන නකම් questions තියනවද sir? එතකොට sir දැන් තියනවා, දැන් අපි හිතන්නකෝ sir, දැන් මොනවා හරි එකද slip එක අපි අතින් electronically delete වුණා, එහෙම මොනවා හරි court එකට ගියපුවාම අපිට පුළුවන්ද දැන් කොහේ හරි ගබඩා වෙලා තියෙනවා නම් එතනින් ඒක ඉල්ල ගන්න පුළුවන් කමක් තියෙනවද? ඔව් පුළුවන්. දැන් සාමාන්‍යයෙන් අපිට ඒකට very good question that you asked. අපිට ඒකට court order එකක් අරගෙන අපිට කියන්න පුළුවන් ඒකේ authority එක. මෙහෙමනේ සමහර දේවල් තියෙනවා මේ system එකේ ඒක තියෙනවාද, අපිටත් පේනවා යාටත් පේනවා, space එක එක තැනක රැඳිලා තියෙනවා. හැබැයි ඒක delete කරන්න මොනවා හරි කරන්න යාට පුළුවන්. එතකොට අපිට court order එකක් ගන්න පුළුවන් නෑ, එහෙම කරන්න එපා. මේ එහෙම කෙරුවත් ඒක අපිට නැවත ලබා දෙන්න සලස්වන්න කියන එක අපිට මේ court order එකකින් කරන්න පුළුවන්. හරි නේද?
clear the sir. Oh, thank you. Hari. Thank you. Any question? Hari. Any other questions? Ethendanaka? Any other questions? No. Hari. Onna ilanga lassana point eka. Section 7. Hari. Electronic signatures. Hari. Then oya e transaction ekata enter vela අර තියෙනනේ accept keys තියෙනවා එහෙම නැත්නම් okay enter ඔයා OTP key එක enter කරලා ඉවර වෙලා payment එක okay කරනවා ඒ වගේ දෙයක් කරන එකෙන් මොකද්ද ඔයා කරන්නේ ඔයා ඒක electronic signature එකක් දුන්නා සමානයි හරි දැන් සමහර වෙලාවට අර ඉස්සලා question එක ඇහුවා වගේ in the previous question is the love letter required the physical signature right but I have to say electronically your signature is not required electronically signature එක අවශ්‍ය නැහැ there are some devices even you have to put your signature in some instances but even that one also I feel like it is unnecessary හරි මොකද ඒකේ තේරුම තමයි මොකක් හරි payment එකකට ඔයා card එක දෙනවයි කියන්නේම you have accepted මොකක් හරි payment එකකට okay button එක accept button එක press කරනවා කියන්නේම you have accepted right you have admitted therefore that is your electronic signature ඔවා කැමැත්ත දුන්නා වෙන්නේ එතන right I believe that I am clear if you have any questions you can ask in this regard okay right no questions fine okay then මොකද්ද මේ electronic contract එකක් කියන්නේ දැන් contract law දන්නවා I believe that you can remember this thing මේක මතකයිනේ electronic contract yeah yeah इलेक्ट्रॉनिक इलेक्ट्रॉनिक මම උතෙන් කෙලිම මම වචනේ කියන නේ වැරදිට ඔයාටවත් කාටවත් එහෙම නෙමෙයි සාමාන්‍ය උසාවියෙන් කියන්නේ ස්වාමිනී මේක අපේ අතින් වෙච්ච දෙයක් නේ එහෙම කියද්දි එහෙනම් ඉතින් ගෙදර ගෑණියවත් පරිස්සම් කරගන්න බෑ කියන එක තමයි කියන්නේ right therefore that is our responsibility to protect and care the properties what we have හරි ඒක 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 law වල වටින principle දැන් සමහර ලාට මිනිස්සුන්ගේ ඉඩ කඩම් බලෙන් අල්ල ගන්නන්නේ මම මෙතෙන්ට අදාළ නැහැ but as you ask the question it's a, as it is a very good question practical question I'm explaining समहार लाट मिनी समहार दीपल ओया इन कोलम समहार लाट ओया तीन कैगल ओया दास विन कौर पउल पद समहार बेलावट ओया तीन अनुराधपुर अक्रगान साल अक्रगान इडम समहार लाट कौर अलग समहार लाट ओया पिटाट इधम एक उसावीम उसावी समहार लाट हन कारण ओयाट बलागंड बेरना विनकन पत्कर ओयाट बलागंड हेमंत बेरना ओ विपुला इन तिमुण एतनी तिमे ओया एत्र अधिकरण प्रश्न ओयाटे दीपल बलागंड बेरी शातम एक विनकन अत्पत्कर अपिहिता हरी मटोपूतीन मेघ मगे दीपल एन सा विन काट अत दंड बे मेकट का एक विनपुलवा मे आसियाट वाले विन රටවල ස්කැන්ඩිනේවියන් කන්ට්‍රි එකක යුරෝපීය කන්ට්‍රි එකක ඒ වෙන්න පුළුවන්. සමහරට ඔය අවුරුදු 100ක් ඔයගේ වහලා දාලා තිබුණාත් අල්ලපු ගෙදර මිනිහවත් ඔය වත්තට පයින්නේ නැහැ. හැබැයි ලංකාවගේ රටවල එහෙම නෙමෙයි. එහා ගෙදර මිනිස්සු බලන් ඉන්නේ මූ කොයිලා දන්නේ මට මේ ඉඩමයි ගෙයි අල්ල ගන්න කියලා. අන්න ඒ වගේ තත්ත්වයක් තියෙනවා. ඉතින් ඒ නිසා තමන්ගේ දේවල් ආරක්ෂා කරගන්න තමන් දැනගන්න ඕන. තමන්ට තමන්ගේ දේවල් ආරක්ෂා කරගන්න බැහැ කියන්නේ දැන් ගොඩක් වෙලාවට ඩිවෝස් ප්‍රශ්න මැටර්ස් වලදී වෙන්නේ. ඕනට ඇඩිය බිස්නස් බදාගෙන ඉන්න ඕනට ඇඩිය දේපල බදාගෙන ඉන්නවා. හැබැයි ගෙදර ගෑණිවයි ළමයි ටිකයි බලාගන්න බැරි වෙලා. ඉතින් ගෑණි පිට යනවා සමහරට ගෑණි පිට වැඩ නම් මිනිහා පිට යනවා හරිද දරුවෝ සීසී එකට දරුවෝ ඩ්‍රග්ස් ගන්නවා අන්න ඒ වගේ ප්‍රශ්න වෙන්නේ ඒ ඕනාට වැඩිය දේවල් පිටිපස්සේ යන්න ගිහින් හරි එතකොට කොයි වෙලේවත් අපිට කියන්න බෑ this was not in my control හරි හරි මේක හොරකම් කරා කියන එක එක්තරා හේතුවක් නමුත් තමන්ගේ දේපල තමන්ගේ පර්ස් එක වැටෙන්නේ නැතුව පරික්ෂාම් කරගන්න ඉලෙක්ට්‍රොනික ඩිවයිස් එක නැති කරගන්න නැතුව පාවිච්චි කරන් මේ පියාගන්න ඒක තමන්ගේ රෙස්පොන්සිබිලිටි එක හරි තමන්ගේ වාහනයට කවුරු හරි අන්ලොක් මේ තමන්ගේ වාහනය අරලා කවුරු හරි ඩ්‍රග් දැන් ඒක ලොකුවට වෙන දෙයක් ලංකාවේ වලත් පොඩ්ඩක් කල්පනා වෙන තමන්ගේ වාහනයට කුඩු පැකට් එකක් මොන හරි දාලා තිබුණොත් ගංජා දාලා තිබුණොත් හරි දැන් වාහනේ ලොක් කිරීමේ හැකියාව තියෙන ඔයාටනේ ඔයා ලොක් කරන්න නැතුව ගියොත් තමයි මේ වගේ දෙයක් වෙන්නේ ඒ නිසා ඊටාම කල්පනාවෙන් ඒ කියන්නේ පස්සේ කියන්න බෑ මේක මම දාපු එකක් නෙමෙයි මේ මගේ වාහනේ තිබිච්ච එකක් නෙමෙයි ඒක කියන්න බෑ මොකද
ඒක කියන්න බැරි තැනට පත් වෙනවා ඔයා because the possession and the control of the object was with you right because of that හරි ඒක clear නේද ප්‍රශ්නේ අහපු කෙනාට පුතේ හොඳ ප්‍රශ්නයක් ඇහුවේ හරි clear නේද ඔව් සර් clear ඔව් සර් clear ඒ වුණාට ටිකක් අසාධාරණයි වගේ පැත්තකුත් කරන්න දෙයක් නැහැ නීතිය හැම වෙලෙම සාධාරණ වෙන්නේ නැහැ එහෙම තමයි හරි එක එක හැඳි වලින් නෙමෙයි එක හැඳෙන් බෙදන්නේ ඒක කාට වුණත් කරන්න දෙයක් නැහැ डिवाइस से क्या रक्षा कर गए नहीं वो तमाम सातों दे हारे ने राइट एक ने दें मैं मने दें संभाल ले आपी आपी किए ना दे तमाई मैं पौड़ी एक किनार गेम गहन ने पोड़ने का दूँ ना इतने तो बड़ा पौड़ी एक किनार गए तीन में क्या मैं वेलाती है ने ये वा पीलीगन ने उस आई वाले ये वा किया ना दे මන්දා බෑ මට ඇවිල්ලා කිව්වා හැමනම් මගේ ක්ලයන්ට්ස් ලා මේ විදියට කියන්නේ මේ විදියට මම නම් ජීවිතේට කියන්නේ මොකද මම කියන්නේ එහෙනම් වෙනලා කෙනෙක්ට කියලා ඒක කියව ගන්න මොකද අපි අපි ත්‍රෙඩ්ඩක් ඇඳගෙන ඉපැ උසාවි ඉස්සරහට යන්න හරි නේකඩ් වෙලා හරි මේ නියුඩ් වෙලා හරි ගිහිල්ලා දේවල් කියන්න බෑනේ ඒ නිසා ප්‍රියනේ හරි රයිට් හරි මම දැන් මම හිතන්නේ මතක ඇති ඔයාලට that we discuss how a contract is created දැන් අපි ෆිසිකල් නෝමල් කොන්ට්‍රැක්ට් එකක් ගත්තොත් මම හිතන්නේ ඔයාලට මතකයි එතන තියෙනවා offer karanawa accept karanawa then the consideration thereafter the contract is created hari but in electronic contracts we would see these things but electronically me hama deyama siddha wenne electronically hari offer karanneth electronically ehema naththa offer naththam edena tiyenna pulwan invitation to treat ekak api gamu alibaba api gamu ebay display there in the on their screen there are many products you would refer the products and you would offer they have full rights to accept or reject if they accept thereafter you have to make the payment and accordingly they will send the products me okkoma electronically wenne me okkoma electronically wenne mekata facilitate karanne electronic transactions act hari right clear I believe clear kiyala hari me discuss kara hari now then generally aragattot පරණ කේස් එකක් තියෙනවා මේ එන්ටෝරස් වර්සස් මයිල්ස් මේක ඊටාම පරණ කේස් එක පරණ කේස් එකක් කියන්නේ නඩුවක් ඒ නඩුවේදී කියනවා ඉන්න කොන්ට්‍රැක්ට් ඉට් ඉස් නෙසසරි ද ඉන්ටර්ප්‍රසන්ටර්ස් ඔෆ් ද පාටිස් ඉන්ටර්ප්‍රසන්ටර්ස් කියලා කියන්නේ ෆේස් ටු ෆේස් එයා මේ නඩුවේදී කියනවා මේක මේ 1955 විතර වෙච්ච නඩුවක් මේකෙදී කියනවා කොන්ට්‍රැක්ට් එකක් ඇති වෙන්න නම් ඒ පාටිස් දෙක මූණට මූණ ඉන්න ඕන නැත්තම් ඒ කොන්ට්‍රැක්ට් එක වෙන්නේ. ඒ කියන්නේ ඒ නිසා තමයි ඉස්සර කාලේ කොන්ට්‍රැක්ට් එකක් ඇති වෙද්දී ඒ පාටි කවුරු හරි පාටිස් දෙකෙන් එක එක්කෙනෙක් අනිත් පාටියක ඉන්න තැනට ගිහිල්ලා ඒ මුදල් දීලා හරි නැත්නම් ඔබ්ජෙක්ට් එක දෙන්න අරන් ගිහිල්ලා ඔබ්ජෙක්ට් එක බාර දීලා මුදල් අරගෙන හරි ඒ කොන්ට්‍රැක්ට්ස් වලට සයින් කරන්නේ. දැන් හිතන්න ඔය රූල් එක අදටත් තිබුණයි කියලා මොකද වෙන්නේ කියලා හිතන්න. ඔයාලා ප්‍රොඩක්ට් එකක් ඕඩර් කරනවා කොහේ හරි රටකින්. හරි එතකොට ඉලෙක්ට්‍රොනික ට්‍රාන්සැක්ෂන් කියන එක තිබුණ නැත. ඔකේ ප්‍රොඩක්ට් එක ඩිස්ප්ලේ කරලා මොන හරි කරලා තියෙනවා ඉන්ටර්නෙට් එකේ හරි කොහේ හරි. එතකොට ඒ රටේ ඉන්න නියෝජිතයෙක්ට ඒක අරගෙන ලංකාවට එන්න වෙනවා. එහෙම නැත්නම් සල්ලි අරගෙන ඔයාලට ඒ රටට යන්න වෙනවා. ඒක මිලදී ගන්න. හරි. ඉස්සර ඒක වුණා. දැන් උදාහරණයක් විදිහට 2000 අවුරුද්දේදී මට මතකයි සමහරවිට අපිට පිට රටවල් වලින් කම්පියුටර්ස් ඒ වගේ එක එක ඩිවයිසස් ගන්න ඕන වුණාම සමහරවිට අපි ඒ රටට ඩිරෙක්ට්ලි ගිහිල්ලා තමයි මේ ට්‍රාන්සැක්ෂන් එකට අදාළ මුදල් ගෙවලා සිංගප්පූරුව වගේ රටවල් වලින් අපි මේ ඉලෙක්ට්‍රොනික ඩිවයිසස් ලංකාවට අරන් එන්නේ. එහෙම නැත්නම් ඒ රටේ නියෝජිතයෙක් ඒ ඔක්කොම ටික අරගෙන ඒක ෆ්ලයිට් එකේ ගේන්න පුළුවන් එකක් පුළුවන් කරන ෆ්ලයිට් එකේ හරි එහෙම නැත්නම් ship කරන්න පුළුවන් එකක් නම් shipment එකකින් හරි ගෙනල්ලා බාර දීලා ඒ අස්සම් කළා තමයි මේ කොන්ට්‍රැක්ට් එක හදන්නේ. මේ ඔයාලා තමයි මේක මැජික් එකක් වගේ හිතයි. හැබැයි දැන් මොකද්ද වෙලා තියෙන්නේ? ලෝකේ ඕනම දෙයක් කොටිම කියන්නේ drugs උනා. ඔයාලට ඔයාලගේ දෙපා මුලට ගෙන්න ගන්න පුළුවන්. දැන් අහන්න එපා කොහොමද සර් drugs අපේ දෙපා මුලට ගෙන්න ගන්න යන්නේ අපිටත් කියලා දෙන්න ඕක කියලා. හරි? මේ that you can have that kind of I mean the electronic transaction act facilitated you up to that extent. ඕන මගුලක් ඉලෙක්ට්‍රොනිකලි කරන්න පුළුවන් සරල වචනෙන් කියනවා. එහෙනම් දැන් මේ එන්ටෝරස් වර්සස් මයිල්ස් කියන කේස් එකේ කියපු පාටිස් දෙක මූණට මූණ ඉන්න ඕනයි කියන එක කිසි දෙයක් අද වැදගත් වෙන්නේ නැහැ. සමහර වෙලාවට පාටි එකක් කියන එක අදාළ වෙන්නේ නැහැ. දැන් ඔයාලා අලිබාබා හරි අපි හිතමු මේ Amazon ඒ වගේ අපි හමු දැන් ඔයා මොකක් හරි එකක් ජැක්මගෙන් සල්ලි දීලා ගදි ජැක්මා ඔයාගේ ඉස්සරහ ඉන්නවද? හායි එහෙම කියාගෙන එනවද මේ මැෂින් එක ඉස්සරහ? නැහැ ඒක වෙන්නේ සිස්ටම් එකකින්. හරි? ඔයා iPhone ගද්දි මේ Steve Jobs එන්නේ නැහැ ඔයා ඉස්සරහට. But the contract is created, right? How? Through the electronic platforms.
What is the law from Sri Lanka which has been facilitated? The electronic transaction set. Hari simple. Meka tamai me marketing karna lamai hondatama danaganna. Meka hama welima hitanna. Hari samahallata oyalage customers la clients la redi ussan enne ek ek dewalata prashna walata. Hari? එතකොට අපි හිතමු කස්ටමර් කෙනෙක් ඇවිල්ලා කියන්න පුළුවන් මේ මම නෙමෙයි මේක කරේ මෙහෙමයි මේ මගේ පුතාගේ අතින් මේක එබිලා තියෙන්නේ හරි කස්ටමර්ට කියන්න ඔයා නොදනවත වෙන වෙන දේවල් උත් ඔයාට ඔබලා යන්න පුළුවන් ඒ නිසා ඔයාගේ ඩිවයිසස් ගැන ඔයා කල්පනාවෙන් ඉන්න හරි නැත්නම් මොකෙක් හරි වෙන එකෙක් ඇවිල්ලා හරි ඔබලා යයිනි මං කියන්නේ ඉලෙක්ට්‍රොනික ඩිවයිස් එකට රයිට් therefore that is හැම පැත්තකෙම හිතන්න දැන් ඔයා don't think like that you are the marketer you are the sales person එහෙම හිතන්න එපා From all sides. Are clear? Right. Do you have any questions? Any questions? Also, me, my question is, you know, me, sir, mama, me, software developer, me, that is, happy me, makari, khada gani, adi makari, then a crucial question, ekko ke hanona, abhi itna dhano by clicking this button, you consent to doing this, sorry, kare dhano. ප්‍රශ්න ඒක නෑ ඔයා අහපු ප්‍රශ්නේ 100%ක් හරි දැන් මට ඒකට උත්තර නොදී ඉන්න බෑනේ මට පාටිය ගන්න මගේ යුතුකම දැනුම දෙන එකනේ ඔයාගේ මේ મેસેජ් එක එතන නොතිබුණත් ප්‍රශ්නයක් නැහැ හැබැයි උසාවියකදී ඕක කන්ටෙස්ට් වුණොත් ඔයා મેસેජ් එකක් දැම්මයි කියන එක more ethical then you have more protection than others clearද නැද්ද clear ඒ නිසා තමයි ඒක ප්‍රැක්ටිස් එකක් විදියට අපි ඒක දාන්නේ දැන් මගෙනුත් ගොඩක් කම්පැනිස් වලින් අහන දේ මම කියන්නේ crucial point එකේදී ඔයාලගේ term එක use කරන්න ඊට වැඩිය ඉතින් මට ඒකට advice කරන්න බෑ because I am not an expert in the IT side but පුතේ ඒක තමයි අපිට කරන්න පුළුවන් හොඳම දේ නිකන් ඉන්න පුළුවන් මොකද ඔයා කියන විදියට click කරගෙන ඉස්සරහට යනවා කියන්නේ ඒ customer client එක refer කරන කෙනාට තමයි ඒක responsibility එක liability එකනේ but එයාට කියන්න පුළුවන් නමුත් මේ stage එකේදී මට මේක මෙතන ඉහට යන්න නැතුව අයින් වෙන්න තිබුණා මෙන්න මේ message එක ආවනම් හරි clear නේද ඒ නිසා තමයි අපි ඒක දාන්නේ ඒක නිකන් හරියට මෙන්න මේ වගේ කාරණා මම එතන ඔයාට කාරණා දෙකක් කියන්නම් මම වෙලාව ගන්නවා දැන as you ask a very good question ගොඩක් ආයතනවල ඔයාලා දැකලා ඇති ෆ්ලෝ මොකක් හරි ටයිල්ස් හරි ඒ ෆ්ලෝ එක හරි හේදුවෙන් පස්සේ වෙට් ෆ්ලෝ කියලා බෝඩ් තියන්න ඕන. ඒකේ තේරුම තමයි වෙට් ෆ්ලෝ කියලා සමහරලාට කස්ටමර්ට පේනවා බට් ඒක පෙනිපෙනිත් කස්ටමර් එතනින් ඇවිදගෙන යන්නේ කියලා ඩැමේජ් වෙනවා. වෙලා ක්ලේම් කරනවා. ලං මේ පිටරටල්ුණත් ඒක වෙනවා. එතකොට එදෙන රූල් එකක් තියෙනවා. ඒක වෙට් ෆ්ලෝ obviously you can see it but it is better to give the prior notice. ඒකංක එක. හරි Beware of dogs. බල්ල බුරන රොත්වයිලා කියන්නේ අර ඉන්නේ දත් ඉස්සරහට ආපු යක්ෂයෝ වගේ බල්ල මොකද උන්ට කියන්නේ රොත්වයිලා golden retriever නෑ golden කියන්නේ අහිංසකයෝ උන්නේ නේ. අර රොත්වයිලා කියලා ඉන්නේ මෙහෙම කට තියාගෙන ඉන්න නිකන් ඩයිනසෝර වගේ උන් ඉබේ කෑ ගහනවා ගේට්ටුව ළඟට ඇවිල්ලා. හැබැයි අපේ උන් ගේට්ටුව අරගෙන ඇතුළට යනවා. දැනදැන මෙයන්නේ. හැබැයි ගොඩක් හොඳයි dogs ලාගේ අයිතිකාරයට බේරෙන්න පුළුවන් prior notice එකක් දීලා තියෙනවා නම් beware of dogs. හරිනේ. ඒ නිසා තමයි මේ කොළඹ මියුනිසිපල් කවුන්සිල් එකේ ඔයාලා වාහන පාක් කරද්දී ඔයාලා ටිකට් එකේ දාලා කියන්නේ පාක් ඇට් යෝ ඕන් රිස්ක්. මොකද සමහරලාට මියුනිසිපල් කවුන්සිල් එකේ අපේ වාහනේ බලාගනී කියලා ඔයාලා මේ අපි මොකද පංචිකාවත් එම වාහනේ මැද දාලා එනවා. ඉතින් අයියලා ටික එtti වාහනේ මස් කරලා තියෙන්නේ. හරි. ඒ නිසා ප්‍රයර් නොටිස් එකක් දෙනවා. ක්ලියර් නේද මම මේ කියන එක? ඒ නිසා which is quite important ethically to get more protection එකක් ගන්න නිසා හැම prior notice එකක් දෙන එක ඇත්තටම හොඳයි. ඒක මම දකින්නේ ඒක ලොකු ethically වැදගත්කමකුත් තියෙනවා. මොකද එතනින් එහාට customer යන්නේ නැහැ. ඒ notice එකෙන් එයා bound වෙන නිසා. Clear නේද? ඔව් සර්. හරි. Thank you so much සර්. පොර ගෙඩියා වගේ ඉන්නවා නේ software engineer වියත් කර. හරි. මට අල්ල ගන්න ඕන කට්ටියක් තමයි ඔය software engineer නේ කමන්නේ. හරි. Very nice. Okay. Okay. Fine. හරි. පුතේ any questions in addition to that? තමන් හරි questions තියෙන කොන්ත මාර ප්‍රශ්න ටිකක් ඇහුවා මම මාර හැපි මාර practical ප්‍රශ්න ටිකක් that you asked all the questions especially from the beginning the regarding the experts ලා ගැන ඇහුවේ experts ලාට කොහොම මොන වගේ தත්ත්වද කොහොමද යාලගේ accuracy එක අපි බලන්නේ very nice
right? All the questions. I'm really happy. Any questions, Puthe? Make a prashna wali intama igana ganna ona. Hari. Any other questions? Please. Sir? Yeah. සර් කලින් අහපු එකකට සර් දැන් සර් කියවනේ ලිඛිත කියලා ලියුමක් එවුවොත් ඒකට දැන් printed එකක් නම් සර් අපි දන්නේ එතකොට කවුරු print කළේ කොහොමද හරි මෙහෙමයි printed එකක් එවුවා නේද මෙහෙමයි love letters වගේ දේවල් දරුවෝ අපි print කරලා දෙන්නේ නැහැ නේ දැන් ඒ ඉස්සර කලනම් උනේම නේ අපිට හරි අමාරුයි මේ print කරගන්න මොනායි document එකක් මම හිතන්නේ campus වල assignment අපි කරේ අතින් ලියලා තමයි දුන්නේ ඉතින් printed document එකක් දෙන්නොත් ඒක post කරපු එකක් නම් ඒකේ අර එවපු cover එක මොකක් හරි අපි ළඟ තියෙන්න ඕන. හරි? ඒකත් එතකොට register post එකක් වගේකින් එවුවොත් විතරයි ඒක address එක මොනා හරි තියෙන. එහෙම නැත්නම් ඒක prove කරන්න විදිහක් නැහැ. ඉතින් ගොඩක් වෙලාවට marriage promise කියන එකක් මම හිතන්නේ ඒ විදිහට type කරලා print out එකක් අරගෙන දෙයි කියලා. හරි? මම ඒ පැත්ත කතා කරොත් නැතුව ප්‍රින්ට් කරපු ඩොකියුමන්ට් එක නිකන් අපිට දැන් ගොඩක් මිනිස්සුන්ගේ ප්‍රශ්න තියෙනවා මං ඉස්සරහට ගේනවා තමයි ඔය අපහාස ඒවා හරිද ගෙදරට නිර්රාමික ලියුම් ගෙන ඒ වගේ දේවල් ඉතින් කොහොමද ඒව ඔප්පු කරන්නේ කාගෙද කියලා හොයන්න බෑ ඉස්සර වගේ නෙමෙයි දැන් හොඳම ක්‍රමය තමයි පෙත් සංගහන හොඳම ක්‍රමය ප්‍රින්ට් කරන එක හරි චාව කච්චේරියෙන් ප්‍රින්ට් කරලා කහට ගස් දිගලියෙන් පෝස්ට් කරනවා එන්නේ කොළඹට හොයන්න බෑ කවුද කරේ ඉන්න බන්දට හරි So that's what. ඒ නිසා මේ print කරපු document එකක අපිට හරි අමාරුයි හොයාගන්න මේ එක කවුද එව්වේ හින්ද මන්ද කියලා. Clear නේද? Clear sir. Thank you sir. හරි. Thank you so much for the question. Yes. මේ අර මේ ළඟදී වෙච්ච incident එක සර් අර මේ medical authority ගේ අර මේ database එක මේ ඕනේ software engineers ලා තමයි ඔය කරේ. හරි. ඉතින් කියන්නකෝ. ඔව්. නැසේ ඒගොල්ලෝගේ අර විත්තිකාර පාර්ශවයෙන් කිව්වා නේද? එතකොට මේ ඒගොල්ලෝගේ software ඒතකොට chief executive officer ගින්නම්ම මේ එතකොට මේ ගෙනියනවානේ. ඔව්. දැන් සාමාන්‍ය company එක CEO කියන්නේ මේ majorly operations බලන කෙනෙක්ම නෙමෙයි. يعني operations handle වෙනවා head. ඔව්. ඒ කියන්නේ අර software engineer මේ responsible වෙනවා. එතකොට යා ඒ order එකක් සමර්කිට දෙන්නත් පුළුවන් නොදෙන්නත් පුළුවන් නේද සේ ඒ වගේ වෙලාවට. එතකොට මේ ඒක පුතේ depends. මොකද මමත් ඒ judgement එක දිහා හිතන බලන් ඉන්නේ. මොකද ලංකාවේ එන්න තියෙන හොඳ judgement එකක් ඒක මොන වගේ වෙයිද නිසා ආවත් ඒකට appeal වෙනවා. ඒ නිසා අපිට තාම finally conclusion එකට එන්න බෑ. හැබැයි මම කියන්නේ ඒකට ගෑවිච්ච හැමෝම liable. උදාහරණයක් විදිහට ඒක දැන් එතන software engineer ගන්නේ software engineer ඒක හදපු නිසාම නෙමෙයි software engineer ට outside ඉඳගෙන ඒකට access තියෙනවා මම දන්න විදිහට. මම වැරදි නම් ඔයාලා කවුරු හරි හිටියා පුළුවන් මාව නිවැරදි කරන්න. ඒ කියන්නේ අර අපි අර software engineer පුතා ඉන්න යවන්න නම් කියේ දැන් engineer ට සමහර system එකේ මොකක් හරි අවුලක් આવොත් එයා ආයතනෙට යන්නේ නැතුව එයාට distance ඉඳලා ඒක හදන්න පුළුවන් ක්‍රම තියෙනවා. එයාට කෙලින්ම මේ මොනනම් දැන් software engineer කෙනෙකුට මගේ මේ screen එකට log වෙන්න පුළුවන් මගෙන් access අරගෙන. ඒතකොට ඒ එහෙම සැකේකුත් තියෙනවා. හරි ඊළඟට ඔය ඊළඟට අත්තරංගුවට අරගත්ත කට්ටියට ওই system එකට access තියෙන අය. උදාහරණයක් විදිහට ඕක බේසිකලි ඕක අතපත ගන්න data entry කරන ළමයි කීප දෙනා. ඊළඟට ඒ ළමයිගේ supervisor. ඊළඟට ඒකේ department head. ඊළඟට ওই CEO කවුරු හරි. ඒ විදිහට මේ එහෙම මේකට access තියන අයට විතරයි මේ ප්‍රශ්නේ තියෙන්නේ. හැබැයි මම පැත්තකින් නම් දකින්නේ access තියන උන්දලම නෙමෙයි ඕකට access නැති උන්දල තමයි එළියේ ඉඳගෙන ඕකට වැඩේ කරලා තියෙන්නේ. මම උදාහරණයක් කියනකො ලංකාවේ මෝටර් රථ වාහන ලියාපදිංචි කරන තැන්වල ආයතන කියන්නේ හොඳ නැහැ නේ ලංකාවේ මෝටර් රථ වාහන ලියාපදිංචි වෙන තැන්වල සමහර වෙලාවට පොතේ ඕනර්ස්ලා 10 15 දෙනෙක් ඉන්න වාහන ෆස්ට් ඕනර් වෙනවා හරි කන්ඩෙම්ඩ් වෙලා ඉන්ෂුරන්ස් කියලා සීල් එක ඉන්ෂුරන්ස් කියන සීල් එක පොතකට වදිනවයි කියලා කියන්නේ මම ගෑන් ළමයට මේක තේරෙන්නේ නැති ඉන්ෂුරන්ස් කියන සීල් එක පොතකට වදිනවයි කියන්නේ ඒ වාහනේ කන්ඩෙම් වෙච්ච එකක්. ඔයාලා වුණත් ඒක ඉගෙන ගන්න. එතකොට ඒ කියන්නේ ඒ වාහනේ ගණ්ඩ දෙයක් නැහැ. එතකොට අනිවාර්යයෙන්ම ආයේ වාහනේ මාකට් එකට එනවයි කියලා කියන්නේ පිටරටින් ඒහා සමාන වාහනයක් ගෙනල්ලා මේකේ තියෙන චැසියම් කරාම ඒවත් එක්ක අරවා ප්ලාන් කරලා බට් කරලා විකුණපු වාහන. අර සමහරලාට හම්බ වෙලා තියෙනවා වාහනේ 1998 පොතේ තියෙන හැබැයි ඉස්සරහා ඩෑෂ්බෝඩ් එක අරාම ඒවා 2002 2005 එහෙම. හරි. ඉතින් ඒවා හරි වියර්ඩ්. ඉතින් එහෙම වෙන්න පුළුවන් එකේ NMRA එකේ සිස්ටම් එක මැකෙනවයි කියන එක මහා දෙයක් නෙමෙයි එක පැත්තකින්. හරි. අනික සමහරලාට ඕකේ මෙඩිසින් එකක් ප්‍රූව් කරගන්න විඳින්න ඕන දුක එක සැරයක් මමයි මහේස්සරුත් අපි දෙන්නගේ පොඩි ප්ලෑන් එකක් තිබුණා ඔය මෙඩිසින් එකක් ලංකාවට ගේන්න මිෂන් එක. ඒ ප්‍රොසෙස් එක හරි කරදරයි.
සමහරලාට මේ ඒකට ලොකු උන් ඒ උන් කියන හොඳනේ ඒ අයව විසිට් එකකට ගේන්නම සමහරලාට අපේ තැනකට අපේ ආයතනයකට මෙතන ඇතිනේ ෆාමසූටිකල් කරන අය සමහරලාට අපි 1 මිලියන් විතර වියදම් කරනවා නේ ඒ 1 මිලියන් වියදම් කරනවා මේ කෙනාව අපේ තැනට ගේන්න හරි ඉතින් ඒ වගේ ප්‍රශ්න තියෙනවා ලංකාව කියන්නේ ඒ වගේ තැනක් ඉතින් අපි ඒව ගැන වැඩිය හිතන්නේ නැතුව අපි අනේ දෙයිනේ කියලා මේ ඉලෙක්ට්‍රොනික ට්‍රාන්සැක්ෂන් එක ඉගෙනගෙන හවසට කෝපි එකක් දී එකක් බීලා මොන හරි කාර ඉඳාසේ ඉන්න එක තමයි හොඳම වැඩේ. එහෙම නැත්තම් අර ටග් ගාලා ඔයාලත් අර පොලිමට යන එක තමයි හොඳම වැඩේ. මං කවවත් එහෙම මේවා කරනවා නෙමෙයි මේ ඩිග්‍රේඩ් කරනවා ඩිමොටිවේට් කරනවා නෙමෙයි. The best thing you have to choose that queue. මොන queue එකද කියලා මං කියන්නේ. Then you can go at where you need. හරි? Okay. හරි. ක්වෙස්චන් එකට ආන්සර් එක හම්බුණා නේද? ඔයා අහපු ක්වෙස්චන් එක හරියටම හරි. මගේ පැත්තෙන් මට කියන්න තියෙන software engineer කෙනෙක් ඉඳලා එතන arrest කරන්න හේතුව තමයි he had the access and data entry operators and their supervisors and even the whole control of the system was in the hand of that particular CEO whatever department head accordingly they were arrested හරි ඒක තමයි උනේ clear නේ මෙහෙමයි දැන් මම කියන්නේ මේ ඔයාලට අපි කියන්නේ පුතා මේ ඔයාලා ඒකත් ඉගෙන ගන්න අපි ඔයාලට කියන්නේ white collar crimes කියලා හරි අපි වලට කියන්නේ white collar crimes කියලා. white collar crimes කියලා කියන්නේ ඔය හොඳට ඉගෙනගත්තු හොඳ උසස් පුටුවල ඉන්න මිනිස්සු අතේ කුණු ගෑවෙන්නේ නැතුව සුදු පාට collars ඇඳගෙන තියෙන shirts එහෙම තේරුමක් එන්නේ එහෙම ගන්න. ඒ කියන්නේ white collars collar crime කියලා කියන්නේ ඔකට. ඒ කියන්නේ ජරාව ගා ගන්න නැතුව කරන අපරාධ. හරි ඒකට හොඳම උදාහරණයක් තමයි ඔය තියෙන්නේ. හරි ලංකාවේ වෙන්න මේ වගේ white collar crimes. හැබැයි අපේ සාමාන්‍ය system එකේ තියෙන්නේ ඒවා පත්‍රේ එහෙමත් යනවා. වත්තකට පැනලා පොල් ගෙඩි තුනක් අරගත්තු මිනිස්සයාට කි ප්‍රශ්න එහා අඹ ගෙඩියක් කඩාගත්තු ඒ වගේ දේවලුත් තියෙනවා. ඉතින් ඒව ගැන අපි කතා කරන්නේ නැතුව අපි නිකන් ඉගෙන ගමු මේක white collar crime එකක් කියලා තමයි අපිට consider කරන්න වෙන්නේ. Right. Okay. Any questions in addition to that? තව ප්‍රශ්න තියෙනවද? Any other questions? සර් තමයි. සර් නෝ ඔහුම නැතුව වර්බලි කවුරු හරි කියනකද මම සමහර අහලා දෙනවා අර අප කියන්නේ සාක්ෂි ඉන්නවා කියලා තව දෙන්නේ කවුරු හරි වර්බලි දැක් ඒ කියන්නේ මේක ඇහුණා මං අහගෙන හිටියා මාත් එතන හිටියා කියලා බට් ප්‍රූෆ් නැහැ එහෙම දෙයක් වුණොත් කොහොමද සර් මෙහෙමයි අපිට ওই හැම දෙයකම වැදගත් වෙන පනතක් තියෙන අපි ඒ කියන්නේ සාක්ෂි ආඥා පනත කියලා සාක්ෂි ආඥා පනත කියන්නේ හැම දෙයක්ම ප්‍රූව් කරන්න ඕන පුළුවන් හැම දෙයක්ම ප්‍රූව් කරන්න ඕන රිටන් ડોකියුමන්ට්ස් වලින් එහෙම බැරි අවස්ථාවවලදී විතරක් අපිට සිද්ධ වෙනවා verbal evidence අරගෙන උදාහරණයක් විදිහට දැන් mini merumak සිද්ධ වුණාම අපිට නැහැනේ මේ ලිඛිත සාක්ෂි නැහැනේ හරි mini merumak උනායි කියන්නේ අපිට document evidence නැහැ ඒක දැකපු කෙනෙක් තමයි ඉන්නේ අපිට. එතකොට අන්න ඒ වගේ වෙලාවලදී අපිට පුළුවන් verbal evidence වලට යන්න. ඉතින් ඒක decide කරන්න ඇත්තටම උසාවියෙන්. ඒ නිසා මට ඒකට හරි උත්තරයක් දෙන්න බෑ. පුළුවන් හැම වෙලේම in writing documents use කරන්න කියන එක තමයි evidence විදිහට law එකේ තියෙන පුතේ. හරි නේද? clear the what oh sir thank you oh thank you sir any other questions ta mona hari prashna thiyenada hari okay now here it says section 12 to 14 of the electronic transactions act in addition to the electronic contract that you have entered into again then me wenakata oya electronic contract ekata enter vela iwarai hari mona hari additional rules danna puluwa excuse me sir yeah api deyak clear karaganna hanne den api hitamu den lankawa e nathi neethiyak thiyena habai eka globally yana eken man gamuwa udahanayak widata cryptocurrencies kiyana oh ලංකාවේ හරියට ඒකට නීතියක් නැහැ. නෑ ක්‍රිප්ටෝ කරන්සි බිට්කොයින්ස් අපි ලංකාවේ ඇක්සෙප්ට් කරන්නේ නැහැ දැනට. දැනේ වලට අපි ලංකාවේ යූස් කරනවා ඒක අපි ට්‍රේඩින් වලට. ඒතකොට ඒ සම්බන්ධයෙන් මොන වගේ විදියටද මේ ලෝ එකත් එක්ක කන්බයින් වෙන්නේ? ලෝ එකත් එක්ක කියන්නේ මොන හරි ප්‍රශ්නයක් ඇති වුණොත් ඒකේ අලාභේ ඔයාට විඳ දරගන්න. උදාහරණයක් විදියට අපි ගොඩක් කලාවට බිට්කොයින්ස් වලින් කියම ගනුදෙනු කරද්දී දැන් අපි අර කාඩ් එකක් කාඩ්පත් රහිත ගනුදෙනු කියන තැනට ගිහිල්ලානේ අපි ගොඩක් කලාවට සල්ලි විත්ඩ්‍රෝ කරගන්න. එතකොට ගොඩක් කලාවට අපිට තියෙන බිට්කොයින් කාඩ් එකේ ඕනර්ෂිප් එක අපි හදන්නේ මන්දනේ මේ කණිත් ළමයිට තේරෙද්දී කියලා අපි ගොඩක් කලාවට මැලේෂියා, තායිලන්ඩ් ඒ වගේ රටවලට තමයි අපි කාඩ් එක හදන්නේ. ඉතින් කාඩ්
කාඩ් එක හදපුවාම දැන් ඒවලට එහෙම කාඩ් හදන කම්පැනිස් උත් ඉන්නවා ඇත්තරම ඒ රටේ තියෙන ඇඩ්‍රස් එකට තමයි ඒක හැදෙන්නේ ඔයාලට පුළුවන් මෙහෙන සල්ලි විඩ්‍රෝ කරන්න විතරයි හිතන්නකෝ දැන් ඔයා ලොකු බිස්නස් එකක් කරලා වෙන කෙනෙකුගේ කාඩ් එකට සල්ලි වැටෙන්නේ එතකොට ඔයාගේ කාඩ් එකෙන් ඒක නා සල්ලි විඩ්‍රෝ කරගන්නා මැලේසියා වලින් හරි තායිලන්ඩ් වලින් හරි ඉතින් ඔයා ඔක ඉන්ටර්පෝල් එකට ගිහිල්ලා ලන්නද බෑ මොකද ලංකාවේ ඒකට හරියන ලා එකක් නැහැ ඒ නිසා ඔයාට එතන පාඩුව සිද්ධ වුණොත් ඔයාට සිද්ධ වෙනවා ඒක විඳ දරා ගන්න ක්ලියර්ද නැද්ද මං කියන එක ඒක තමයි ඔයාලා තියෙන ලොකුම ඉෂුව එක නෑ ඒ කියන්නේ ක්‍රිප්ටෝ කරන්සිස් වල ඔජින් එක ඇවිල්ලා කාඩ්ස් වලට යන එකක් නෙමෙයි නේද ඒක ඇවිල්ලා ඒක වෙනවා මම කියන්නේ බිට්කොයින් එක බිට්කොයින් වේවා ක්‍රිප්ටෝ කරන්සි ඒවල ලීගල් ඉෂු එකක් ආවොත් ලංකාවේ ඇතුලේ ඔයාලට කිසිම විදිහකින් ඒක උසාවියක ඉස්සරහට පොලිසියක් ඉස්සරහට මොකටවත් ගෙනියන්න බෑ මොකද ඒක ලංකාවේ ලෝ එක ඇතුලට එන දෙයක් නෙමෙයි ඒකට වැඩිකරු වෙන්නේ නැද්ද නිවැරදිකරු වෙන්නේ නැහැ ඒකේ පාඩුවක් සිද්ධ වුණොත් පාඩුව විඳ දරා ගන්න වෙනවා එච්චරයි වෙන්නේ අල පාර්ෂියලිටි අත් අනිවාර්යයි හරි නේද හරි ක්ලියර් හරි ක්ලියර් රයිට් so section 12 and section 14 it clearly says additional rules could be included මොනවාද මේ additional rules අපි හිතමුකෝ දැන් sometimes when you are buying certain products from internet it says okay delivery or shipment within 7 days hari eka yalama kiyala thiyena ehema naththam oyata eka request karanna pulla eke thiyenawa kohomada dhl karala dewannona shipment ekin dewannona mokadda kiyala eke thiyenawa so therefore additional rules can be included even into this electronic contract hari nikama contract ekak vitarak nemei hadenne apita puluwan additional rules add karanda additional rules kiyanne matata danna api meka kala then contract එකේදී එහෙම that you can inform the other party hari meka mage factory ekata deliver karanna meka mage gederata deliver karanna oka kotas washen deliver karanna mulimma 150k wala satiyekata passe ithuru tik ewanna likewise a rules tikama physically athi karaganna rules e wage additional rules electronic contract ekata danna puluwan kiyana eka thamai me law eken kiyanne right I believe that you are clear hari so in addition to this electronic transactions act the evidence ordinance as well provides certain ground certain platforms regarding the electronic transactions then usaviyedi monahari me electronic deyak sambandhen apita prashnayak athi unoth api e dewal usavi issarahata genne attatama me evidence special provisions ordinance again 1995 if I'm correct a law eken eken thamai apita kiyanne අධිකරණයේ ඉස්සරහ කොහොමද ඉලෙක්ට්‍රොනික ඩොකියුමන්ට් එකක් අදාළ වෙන්නේ කියන්නේ මොකද දැන් ඉලෙක්ට්‍රොනික ට්‍රාන්සැක්ෂන් ඇක්ට් එකෙන් කියන්නේ ඒකේ වැලිඩිටි එක විතරයි එවිඩන්ස් ඕඩිනන්ස් එකෙන් තමයි කියන්නේ ඒක කොහොමද උසාවියක් ඉස්සරහට ගේන්නේ කියලා මොන විදිහයකට උසාවියක් ඉස්සරහට ගේන්නේ ඒක උදාහරණයක් විදිහට දැන් ඉස්සර කාලේ තිබුණා අපිට ගොඩක් වෙලාවට ඒ ඔබ්ජෙක්ට් එකම උසාවිය ඉස්සරහට පෙන්වන්න වෙනවා අද අපි ගමුකෝ මේ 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 සෙල් ලිපියක් දැන් සෙල් ලිපියක් ගේන්න බැහැනේ උසාවියට ගලවගෙන ඒ නිසා අපිට සිද්ධ වෙනවා ඒකේ ෆොටෝ එකක් ඉදිරිපත් කරන. ඒතකොට ඒවා පිළි අරගෙන තියෙනවා අධිකරණ. සමහර වෙලාවට සමහර ඩොකියුමන්ට් එකක ඔරිජිනල් එක තියෙන්නේ වෙන කෙනෙක් ළඟ. හැබැයි අපි අධිකරණයට ඒකේ ෆොටෝකෝපි එකක් දාලා කියනවා ස්වාමිනී මේ තියෙන්නේ ෆොටෝකෝපි එක. හරි? මේක ඔරිජිනල් එක හවල් පාටි එක ළඟ තියෙනවා. ඒ නිසා ඒක ඕඩර් එකක් දීලා අවශ්‍ය නම් ඔරිජිනල් එක ගෙන්න ගන්න. රයිට්? දැන් ගොඩක් වෙලාවට අපි මැරේජ් එක ගමුකෝ අපි මැරේජ් ඩිවෝස් එකක් අරගන්න ගියාම ඩිවෝස් එකේ මැරේජ් සර්ටිෆිකට් එක ගොඩක් වෙලාවට තියෙන්නේ වයිෆ් ළඟ. ඒතර හස්බන්ඩ්ට මේක ගන්න විදිහක් නෑ. ගන්න පුළුවන් ගිහිල්ලා මේ ප්‍රාදේශීය ලේකම් කාර්යාලයෙන් ක්ලේම් කරන්න පුළුවන්. නමුත් මේ සමහරලාට නම්බර් එකක් මතක නෑ. මුකුත් විස්තරයක් නෑ. හොයාගන්න විදිහ නෑ. එහෙම ප්‍රශ්න තියෙනවා. ඉතින් ඒ වෙලාවට if you have a photocopy in your hand right rather even tendering the certified copy you can initially submit the photocopy and you would say okay based on this document my wife has the original with her ask her to tender it before the courts right ehema kiyala me wede karagena ekenne den metana adahasa tamai what is the main idea electronically deval hama dema piligattada nanne eka usagayak issarata geenne kohomada eka wala lokodi hitanne pa eka adhikaranayak idiriyata tender karanne kohomada kiyana karane tamai metana di balanna da hitanna den alute alutma vidhiya tamai api gattot අල්ලස් දෙපාර්තමේන්තුවෙන් අල්ලසා දූෂණ විමර්ශන කොමිෂන් ස්වභාවයෙන් ඇත්තටම කියනවනේ එයාලා දැන් ගොඩක් වෙලාවට අල්ලස් වැටලීම් කරද්දී වීඩියෝ එකකුත් ගන්නවා එයාලා එතෙන්ට යන විදිහේ ඉඳලා දැන් ගොඩක් වැටලීම් කරන්නේ එහෙමයි වලාන දූෂණ මර්ධන ඒකකයෙන් පවා මේ වීඩියෝස් අරගන්න එහෙම නැත්නම් මේ වීඩියෝ කරන ටීවී චැනල් එකට කියනවා එයාලත් එක්ක එන්න කියලා
එතකොට මේ වීඩියෝ එක අරගෙන ඉවර වෙලා සාමාන්‍ය කියන යාලයි වීඩියෝ කියනම් බේස් මෙහෙම ඇති වීඩියෝ එකක් ගත්තයින් පස්සේ ඔඩියෝස් උත් එක්ක ආයෙත් රෙදි ඉල්ලෙන්නේ ඒක කෙලින්ම වැලිඩ් සාක්ෂියක් වෙනවා හැබැයි දැන් මේ එවිඩන්ස් ස්පෙෂල් ප්‍රොවිෂන්ස් ඇක්ට් එකේ එතන කියනවා එහෙම නිකන් වීඩියෝ කරගෙන ඒක නිකන් මේ මේ ජජ්ට නිකන් මේ DVD එකක් බලන්න දෙනවා වගේ දීලා හරියන්නේ නැහැ ඒක උසාවියට ටෙන්ඩර් කරන ගමන්ම අනිත් පාටියකටත් ඒකේ කොපි එකක් දෙන්න ඕන දීලා යාලට ස්පෙસિෆික් ටයිම් පීරියඩ් එකක් තියෙනවා ඒක අධිකරණයට උනත් ටෙන්ඩර් කරන්න ඕන නම් ඒ ඩිවයිස් එකට ගිහිල්ලා අනිත් පාටියකට බලන්න පුළුවන් මේක ඕල්ටර් කරලාද මේක එඩිට් කරලාද මේක ඔරිජිනලි තියනවාද කියන එක යාලට බලන්න පුළුවන් හරි ඊළඟට මේ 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 අපි හිතමු ගොඩක් වෙලාවට ওই වොයිස් රෙකෝඩින්ග්ස් එහෙම තියෙනවා වොයිස් රෙකෝඩින්ග්ස් හරි අමාරුයි ලංකාවේ ප්‍රූව් කරන්න නමුත් මේ වොයිස් එක මේ අහවලාගෙනම කියලා ප්‍රශ්නයක් අපිට තියෙනවා නම් අපිට පුළුවන් ඒකේ කොපි එකක් ක්වෙස්චනාර් එකක් එක්ක ප්‍රශ්නාවලියකුත් එක්ක ඒ අදාළ රස පරීක්ෂකවරයාට අපි කියන්නේ ගවර්න්මන්ට් ඇනලිසිස් එයාට යවන්න මේ මේ කටහඬ මෙයාගේ මොකද කොහොමද ගින්දවන්ද කියලා අඳුරගන්න අපිට යවන්න පුළුවන් හරි අමාරු වැඩක් මොකද දැන් අපි ගත්තොත් අපි ගමුකෝ මහින්ද රාජපක්ෂ කියන කටහඬ අරගත්තොත් ඒ විදිහට කතා කරන අය ගොඩාක් ඉන්නවා ලංකාවේ අනුර කුමාර් දිසානායක විදිහට කතා කරන ගොඩක් අය ඉන්නේ ඉතින් මහේස්සර්ගේ ওই දින බූ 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 ටෝන් එක දින ගොඩක් අය ඉන්නවා ලංකාවේ ඉතින් හරියට මේක මහේස්සර්මද කිව්වේ කියන එක අඳුරගන්න අමාරු හරි මහේස්සර්ගේ වොයිස් එක සාමාන්‍ය මේ බේස් වැඩිනේ හරි අමාරුයි දැන් පයනියා සෙට් එකක් ගෙනල්ලත් අමාරුයි ඒකේ තියෙන මේ සෙටප් එකේ ගුණ තමයි බේස් අඩු ගන්න ඒක ඔරිජිනලි බේස් හරි බෝන් බේස් ඉපදිලා තියෙන්නේ බේස් වලින් කියලා තමයි පොඩි කාලේ අඬලා තියෙන්නේ ඉතින් ඒ වගේ තියෙනවා ඉතින් ඒ නිසා මේ very difficult to recognize sort of things but in some instances anyway what I want to say through the evidence special provisions act it says how to bring this evidence before the courts ආයි මතක තියාගන්න ඉලෙක්ට්‍රොනික ට්‍රාන්සැක්ෂන්ස් ඇක්ට් එකෙන් ඒකට වැලිඩිටි එක දෙනවා ප්ලැට්ෆෝම් හදනවා ඔක්කොම කරනවා එවිඩන්ස් ඕඩිනන්ස් එක ඒක ඕන වෙන්නේ උසාවියට ඒකෙන් තමයි කියන්නේ මේව මේ විදිහට ගේන්න ඕන හරි ක්ලියර්නේ දැන් සමහරවිට අපි අපි කියන අපේ ෆෝන් එකේ වීඩියෝ එකක් තියෙන කියලා ෆෝන් එක අරන් ගිහිල්ලා ජජ්ට දෙන්න බෑ we have to transfer it into a pen drive or to a CD or a DVD whatever and accordingly we have to facilitate it to display in the courtroom හරි ඒ වගේ තියෙන right I believe that you are clear if you have any questions you can ask හරි මහේෂ් නැති නේද හොඳ මෙහෙම දෙයක් අපි හිතන්නකෝ සර් දැන් දැන් සමහර අපිට අපිට ඕන කෙනෙක්ට පුළුවන් ද අපිට ඕන වෙලාවක රෙකෝඩින් එකක් කරන්න එහෙම ලංකාවේ නීතියක් තියෙනවද මට අහන ප්‍රශ්න තේරුන්නේ නැහැ ඔයා ඕන වෙලාවක රෙකෝඩින් එකක් කරනවා කියන්නේ ඒ කියන්නේ සර් දැන් ලංකාවේ නෑ නෑ ලංකාවේ ඇක්ට් එකක් තියෙනවද සර් ඒ කියන්නේ අපේ ප්‍රයිවසි එක වෙන කෙනෙක්ට අහන්න නැතුව අපෙන් අහන්න නැතුව තව කෙනෙක්ට ඇවිල්ලා ඕනනම් හොරෙන් වීඩියෝ කරගෙන යන්න එහෙම මොකක් හරි ප්‍රයිවසි එක සම්බන්ධයෙන් ඇත්තටම බෑ ප්‍රයිවසි එක සම්බන්ධයෙන් අරගත්තොත් ඒක සම්පූර්ණයෙන්ම ඉලීගල් නමුත් එතන ෆ්‍රොඩ් එකක් වෙනවා නම් එතන වංචාව මොකක් හරි වගේ දෙයක් වෙනවා නම් ඒක වීඩියෝ කරන්න ඇත්තටම පුළුවන් ඒක එතනදි ගන්නෙ the social benefit කියන කාරණේ හරි නැත්නම් social welfare කියන කාරණේ ඒ මත පිහිටලා ගන්න පුළුවන් එහෙම නැතුව කවුරු හරි ගෑනු ළමෙක් බොරැල්ලේ ඉඳලා පිටකොටුවට පයින් ඇවිදන් යන විදිය හොරෙන් වීඩියෝ කරන්න ඒ දේවල් කරන්න බෑ එහෙම නැත්නම් ඔයා මේ කොයි හරි තැනකට වෙලා ආතල් එකේ කකුලක් පිට කකුලක් දාගෙන කෝෆි එකක් බොනවා වීඩියෝ කරලා ඒව කරන්න බෑ ඒව වැරදි. දැන් ඔය ගොඩක් ඔය ලංකාවේ අර ටීවී මේ ටීවී වලනුත් ඉස්සර එහෙම දේවල් කරා. දැන් ගොඩක් එක නවත්තලා දිනා only in fraudulent things or maybe in the where the law is misused in such instances you can go for such video recordings audio recordings in the name of social welfare or social benefit. හරි නේද? සර් දැන් එතකොට තොරතුරු දැනගනුවේ බලනද කියලා එකට මුවා වෙලා පුළුවන් නේද සමරකේව කරන්න බෑ තොරතුරු දැනගනිමේ පනත ඇත්තටම තිබුණායි කියලා වැඩක් නැහැ නේ මොකද තොරතුරු දැනගනිමේ පනත තිබුණාට ඒකෙන් ගොඩක් වෙලාවට කියන පාර්ලිමේන්තු වරප්‍රසාද නිසා ඒ තොරතුරු නොදී ඉන්න පුළුවන් ඊළඟට මේ එක එක ওই ආයතනවල පුද්ගලයන්ගේ තියෙන සමහර ඒ වරප්‍රසාද මත තොරතුරු නොදී ඉන්න පුළුවන් කියලා ඒ නිසා තොරතුරු දැනගනිමේ පනත යටතේ ඕවා කොහොමත් කෙරෙන්නේ නැහැ අපිට ඒ තොරතුරු ඉල්ලන්නත් බෑ. නමට තියෙන. ඇත්තටම කිව්වොත් නමට තියෙන. දැන් මොන හිතන්නකෝ මොන හරි ඔයාලගේ ගෙවල් පැත්තේ ප්‍රොජෙක්ට් එකක් වෙනවා. ඔයා අහනවා ගිහිල්ලා you can ask questions okay what is the agency who has been taken the authority to make this how long it will take what is the investment
ආයිට what sort of benefits could be given ඉතින් සමහර ඒවලට ඉරිගහලවන්නේ ඇයි ඉරිගහලවන්නේ කියලා අපම කියනවා based on the මේ parliamentary privileges we are not obliged to give this information to you කියලා කියනවා ඉතින් ඊට වැඩිය හොඳයි නේද ඉතින් ඕක ඉල්ලන්න නැතෝ ඉන්නේ ඔය වගේ act එකක් නොතිබුණා නම් ඊට වැඩිය හොඳයි clear නේද ඒක මේ ඔය ප්‍රැක්ටිකලි වෙන්නේ ලංකාවේ වගේ විතරයි ඔව් डिस्प्ले प्रोजेक्ट पटांग पारकना कौद कर फोटो हरी बोर्ड विस्तर Any questions? Hari, right. Okay. So that I'm coming into the next one, which is known as Benwell versus Republic. Meka hari prasiddha naduwak Lankawe. Meka 1970 ganan wala une. Me naduwedi attatama me Australian bank ekakin e Lankawe usaviyekata ewillla, Lankawe usaviyata ewillla. ඒ බැංකුව ඇතුලේ ශ්‍රී ලාංකිකයෙක් කරපු ෆ්‍රොඩ් එකක් ප්‍රූව් කරන්න ඩොකියුමන්ට්ස් වගේක් ඉදිරිපත් කරනවා accounts details ඇත්තටම ඒ කාලේ ඔස්ට්‍රේලියාවෙන් අපේ රටවල වගේ දැන් ඔය අතින් ලියන accounts මුකුත් නැහැ එල කම්පියුටරෙන් තමයි හැමදේම කරන්නේ 1970 ගණන් වල හැබැයි ඒ computer generated documents පිළිගන්න බෑ ඒවල accuracy එක ගැන විශ්වාසයක් නැහැයි කියලා ලංකාවේ ඉහළම අධිකරණයෙන් කියනවා इलेक्ट्रॉनिक डॉक्यूमेंट्स पिलिगंड बहाई के लिए 1970 गणन वाले दिन लंका का अधिकरण किया ना यदि ऑस्ट्रेलिया भी बैंक हुआ एक अगर कंटेस्ट करने अन्य इतनी यहाँ टा वैधन नहीं मोटा मुंटा केला तेरु मन नहीं कला हिना वेंड पुलों हम इतनी मल लंका और हिना वेला याल याना वापाडू इंद दर आगे इतने ही दला इतना सबसे अनु पहे दितमाई Evidence ordinance or special provisions under that, it amount to that. That's highly that my electronic transactions in. It or that no go api then I come back to give. Had the ganang wale di Australia wale use karna ma bank wale electronic documents. Hari, I believe that I am clear. The isra Lanka di which system me katha samalad bank wale ta viruddha naduadda apu hama. Bank wing a ledger ek a book ke ka arage na represent ke ne kusaviyat enno. ඊට පස්සේ evidence ordinance එකේ එතකොට එදාට ඒ බැංකුවේ ඒ branch එකේ සමාඩ වැඩ කටයුතු සිද්ධ වෙන්නේ නැහැ. ඇයි එන්ට කරන්න විදිහක් නැහැ නේ පොත උසාවියේ. ඉතින් ඒ විදිහට මාසෙකට දවස් 10කට විතර උසාවියෙන්න වුණොත් බැංකුව වහන්න තමයි සිද්ධ වෙන්නේ. ඉතින් ඒකට පිළිමක් විදිහට evidence ordinance එක amend කරලා section 90 section 90 අයන්නව ගන්නදී. ඒකේ අඳුල්ලා දීලා තියෙනවා අවශ්‍ය අවස්ථාවලදී බැංකුවට පුළුවන් ඒකේ කවුරු හරි මැනේජර් කෙනෙක් කවුරු හරි අර ට්‍රූ කොපි කරලා එහෙම නැත්නම් සර්ටිෆයි කරලා ෆොටෝ කොපිස් මොන හරි යවන්න ඒක මුල් අවස්ථාවේදී වැලිඩ් ඉඩියට පිළිගන්න බැංකුවෙන් ඒ දෙන ඩොකියුමන්ට් එක අපි වැලිඩ් කියලා පිළිගන්නවා ඕල්ටර් කරලා නැහැ කියලා ප්‍රශ්නයක් මොන හරි මතු වුණොත් විතරක් අපි කියනවා ඔරිජිනල් ලෙජර් එක එවන්න කියලා හරි ඒ වගේ තමයි එතකොට ඒ තැනට කොහොමද ඇවිල්ලා තියෙන්නේ ඒ ෆොටෝ කොපි එක පිළිගන්න රයිට් අර මං කියපු එවිඩන්ස් ඕඩිනන්ස් as well as this electronic transaction so electronic documents මේක T document එකනේ ෆොටෝ කොපි එකක් කියන්නේ T document එකක් හරි it has been accepted approved in Sri Lanka හරි right එතකොට promise to marriage මම discuss කළා okay this is regarding data messages and everything now what I want to say even data messages and everything are applicable approved in Sri Lanka even in one of my cases as well මේ divorce එකක wife ගේ අපි කියමුකෝ adultery කියන එක පෙන්වන්න එක තැනකදී මේ ඔය emo කියලා එකක් තියෙන IMO නේද emoද මොකද්ද ඒකේ screenshots අරගෙන ඒක අධිකරණයට ඉදිරිපත් කළා ඒ කන්ටෙස් ගන්න ඉතින් එහාට ඒ ගැන විස්තර අහන්න එපා මොකද ඒ කියන්න බැරි දේවල් තියෙනවා ඒ නිසා මේ ඒ documents අපිට පුළුවන් today that we would get screenshots and we would get printouts and we would submit them and sometimes there are certain difficulties to obtain all the messages and everything from the electronic device otherwise from the mobile phone so initially we can give it to courts by getting screenshot එක අරගෙන print out දෙන්න පුළුවන් ඊට පස්සේ අවශ්‍ය නම් අපිට පුළුවන් අධිකරණයේ permission එක ඇතුව අධිකරණයට ඒ phone එක හරි device එක හරි computer එක හරි මොකක් හරි දෙන්න ඒ කියන්නේ සමහර messages අපිට
ගන්න බැරි නම් හරි දැන් අපි ගත්තොත් Facebook වල එහෙම දැන් ප්‍රශ්න ඇති වුණොත් අපිට ඔය දැන් software engineer කරන අය දන්නවා මට වැඩි හොඳට ඕක මේ ඕවල තියෙන අර meter data කියලා තියෙනවා catch data තියෙනවා හරි ඒ අපි ඒ information ගන්න ඕන නිකන් screenshot එකක් ගහගත්තයි කියලා හරියන්නේ නැහැ ඊළඟට අපි මම නම් දෙන උපදේශය තමයි ඒ ඒ මැසේජ් එක කීප දෙනෙකුට view වුණයි කියලා පෙන්නන්න. ඒ කියන්නේ ඔයාගේ යාළුවනේ හිතන්න ඔයාට මඩ ගහලා තියෙන්නේ කියලා. known මේ page එකක් වෙන්න මේ Facebook account එකක් වෙන්න පුළුවන් unknown Facebook account එකක් වෙන්න පුළුවන් ප්‍රශ්නයක් නැහැ. ඔයාගේ යාළුවන්ට කියන්නේ කක් ගාලා එයාලටත් ඒක view වෙන විදිහට එයාලටත් ඒක බලන්න කියලා. ඊට පස්සේ ඒකේ screenshots අරගෙන meter data අරගෙන cache data අරගෙන අපිට පුළුවන් අර අනිත් අයගේ වාගේ යාළුවන්ගෙන් දියුරුම් පෙත් සම් හරි මොන හරි අරගෙන එයාලටත් මේක දැක්කම මෙහෙම දෙයක් සිද්ධ වුණා කියලා prove කරන්න. මොකද later on ප්‍රශ්නයක් ඇදෙනවා කියලා වෙද්දි tag ගාලා අරයා ගිහිල්ලා කරන්නේ එයාගේ account එකෙන් එයා දාපු දේවල් delete කරනවා. හරි ඒ නිසා මේ ඕක වෙනම දවසක කතා කරන්න ඕන දේවල් ටික. ඒ නිසා simply ඕක නිකන් මතක තියාගන්න. ඊළඟට ඔයාලට Facebook සම්බන්ධයෙන් මොන හරි ප්‍රශ්නයක් ඇතුනොත් tag ගාලා ඔයාලා යන්න ඕන. අපි පස්සට ඊළඟට කතා කරනවා. මේ ශ්‍රී ලංකා සර්ට් ෂර්ට් නෙමෙයි සර්ට් CERT BMICH එකේ බ්‍රාන්ච් එක තියෙන්නේ half away government half away non government organization මේ එයාල ගොඩක් උදව් කරන fake account 100කින් ඔයාලට මොන හරි කණ කියලා එයාල account 100ම delete කරලා දානවා හැබැයි එකම දේ තියෙන්නේ they would not give us the information මේ කවුද මේක කළේ කියලා හරි එහෙම information ඕන නම් you have to go to CID CID එකට ගිහින් එහෙම මොන හරි කරන්න තමයි සිද්ධ වෙන්නේ just for your information I said like okay in this case Marine Star versus Amanda Food මේකද කිව්වා photocopies containing screenshots of short message services were allowed දැන් අපිට message එකක් අධිකරණයට දෙන්න වෙන විදිහක් නැහනේ අපි කරන්නේ එතකොට මෙහෙම අල්ලා screenshot එක ගහගන්නවා ඒ screenshot එක photos වලට ගියාම gallery එකට ගියාම gallery එකෙන් computer එකට දාගන්න පුළුවන් ඒක අරගෙන උසාවියට දෙනවා print outs අරගෙන මං කියන එක තේරෙනවා අර මම මගේ නඩුවේ ඉමෝ ආරාමේ වලට කළෙත් එහෙම screenshot එක ගත්තා screenshot එක gallery එකට යනවා හරි නැත්නම් photo library මොනවා හරි ඒකෙන් මේ cable එකක් ගහලා හරි bluetooth වලින් වාකින් හරි ගන්න පුළුවන් එහෙම නැත්නම් ඔයාලට messages ගන්න විදිහක් වෙන නැහැ නේ හරි sorry that's the way හරිනේ clean ඒක කිව්වේ ওই 2007 දී විතර මේ marine star versus amanda foods case එකේ clear නේද do you have any questions තමන් හරි ප්‍රශ්න තියනවද any questions ආන ප්‍රශ්න තියනවා any questions right done okay one of the cases again in 1962 meyappan versus manchanayaka මේකද කියනවා සිග්නේචර් එකක් ඩොකියුමන්ට් එකකට දැම්මයි කියලා කියන්න. ඒ අත්සන මොන්නේ නැහැ මොකක් හරි කතරයක් වගේ දෙයක් තිබුණත් ඇති කියලා. හරි? Don't worry about it. ඒක දැන් වැඩි එක හිතන්න යන්න එපා. හරිද? ඒ ඩොකියුමන්ට් එකක් ඒ කොන්ට්‍රැක්ට් එකක් කියන එක ඇති වෙන්න මේ ඉස්සර කාලේ ඇත්තටම අවශ්‍ය වුණා සම්පූර්ණ සිග්නේචර් එක තියෙන. හරි? පැන්සල් එකකින් හරි පෑන් එකකින් හරි ඒ සිග්නේචර් එක දාලා තියෙන්න ඕන. පෑන් නැති කාලේ එතන පැන්සල් යූස් කරා ලෝකේ සිග්නේචර් එක දාන්න නැත්තම්